శుభోదయసన క్షమటమ ఇది శుభోదయసన విశేషమా అద మే జనమాధ్య మాత్యాంశి సహకార అధ్యక్షతమా అతులు ఈ సహభాగివిన అపే కార్యమండలి అవసర ఇవగేమ అపే గురువరు మమత్ గురువరే ఇది సౌర్ద ఒబ్బ సమగినత్ అవసర పతనవా అది ఇతామ వెదగత్ సహ లస్సన సహ తాక్షణిక కథాభాక్ అపి కరణ్ యాన్నే ఇది మగే ప్రధాన ఆబ్జెక్టివ్స్ దిగక్ తీను అదమేట ఒక్కగా అతులు పలవినిక తమాయి పులువన్ తరం మీ నవ తాక్షణి హక్కొచ్చ అప్పగినో ఏఐ ఏమిడత్త కృత్రిమ బుద్ధి సహా ఏహా సమధి మాధ్య పరివర్తనే గానీ ఒబ్బ దనువత్ కివి అంక ఎక్క అంక దిక ఒబ్బ సియాల్లో నిదా మీ నిదా వేటివెన్ కోమహరి పరిసంకరగిన మే మే కాటయుత్త సిద్ధగిరి ఒక కారణ దిక తమాయి మగే ఆబ్జెక్టివ్స్ దిక్క అపే మే ప్రెసెంటేషన్ అవిల్ల తీనే ఇది మా మేకట దెమ్మ నమక్ తాక్షణిక విప్లవామువి మాధ్యకరణే గిన అదాస మాట ఇతనా ఏక హరి ఆమె పెద్ద తీనింద మాట పాసు ఏక బల ఇది మా హిత తాక్షణిక విప్లవామువి మాధ్యకరణే కియనేకి తామ సువిశేష పరివర్తనయన్ వల్ట లక్వైన క్షేత్రయక్ విధియట ఒబట అందునాగండ హకియావ లబునొత్ అది మాధ్యకరణే కియనేక ఏక మగే మమ అర కలిం కివే మే కారణా దికట వడా సబేమ మగే మే టోకేకే ఆబ్జెక్టివ్ ఇక ఏక తమై ఇతిం ఇతి మగే నమ రుచిర విజయసేన ఇతి మమ ఇతి మమ గురువరే ఓకే ఇది మమ వెడ కరాని మే మమ మమ దంట సంబంధిలా తీని శ్రీలంక శ్రీలంకావే రాజ్య విశ్వవిద్యాలయ అనుబద్ధిత శ్రీ మొరటు విశ్వవిద్యాలయట మొరటు విశ్వవిద్యాలయ తమ సంబంధం ఇలా తీనే తాక్షణిక ఆయతనే మొరటు విశ్వవిద్యాలయం ఎతిన అపే మే యూనివర్సిటీకి వారు ఉడ తీన యూనివర్సిటీకి తామలాసిన పరీక్ష హోమాగంపదేశే దీగంపదేశే తమ పీటలు తీని అరకేన నీల మీ వపసరి కింగ్తే తామలాసిన యూనివర్సిటీకి ఇది మా ఆరాధన కరణం బట్ అవశ్యం ఇలా విశేషం తాక్షణిక సంబంధి దానికి నిమిడ కమతి ఆయన ఇన్నోనా ఇక్కడ పరీక్ష సహభాగి వెండ దక్కిండ ఏ ఓనం వెళ్ళా కథాకరండి ఇది మమ జ్యేష్ఠ కథికాచార్యకి దీర్థమహి వెడ కటయుతు కరాన్ని హై ఇది మగే వృత్తి సహాయన కాలయాక్ ముందు జ్యేష్ఠ కథికాచార్యకి దీట అవృత్తునక కాలయాక్ వెడకరణం హై మగే వృత్తి సహాయన కాలయాక్ మమ వెడకరే జ్యేష్ఠ పరీక్షణ విద్యాశ్రయకి దీట శ్రీలంక నెనో తాక్షణిక ఆయతని ఏది ఎన్ని మీ మే తిని పల్లె హీని ఏ ఆయతన శ్రీలంక స్లింటెక్ కీలతం అప్పుడు సామాన్యకి అని ఇది జ్యేష్ఠ పరీక్షణ విద్యార్థి నెనో తాక్షణికిని అది సువిశేష అది తాక్షణిక విషయమైన పరీక్షను కట్టు సాయకట అదాలమైన వివిధ స్వయాగనీం కరంట తమాయి మగే కాలే వేకరే ఇది ఇది మమ దెంగ్ గురువురి ఒగొల్ అగేమో తమాయి ఒగొల్లంగెంగ్ పాస్ ఒగొల్లంగెంగ్ అవురుద్దు దిక్కట ఒగొల్ హమ్ము ఇందులో అవురుద్దు దిక్కట పాస్ అయిన అమ్మాయితమే మాట హంబిన్ అయితే అభి అభిశయరమ ఎక్క సౌహృద ఏ అత్తి ఎక్కమ్మంగి హట్టిగానే ఉందట అవబోధ అక్తిలో సహా ఏగుళ్ళు జీవితంలో హోయాన్ని కద్దు కీన కానీ ఎంకిసి అవబోధ అక్తినో సహా ఏగుళ్ళు అంటే అపి కుమక్ దీయుతుంది కీన కారణం ఆ పిలివంది ఎంకిసి అవబోధ అక్తినో ఇది ఏ సమ్మ అపి హొంద రెసనేట్ వినో అపి హొందట సహా కంపెనీకి మంద ఇక్కడ కీన వచ్చిన సహా కంపెనీకి ఇంగుతూ ఏ కథాబాకరాన్ని పులివాంగ్ వేకిల ఇతను మా హితాన్ని అది హర్ష మహాత్మ్యాత్ మీకు కల్పనాకరం అయితే ఏక హింద వెండి విశేషమే గురువు రేక్ మీకు సంబంధకరాన్ని ఇది విశేషమ ఇది ఏ కాటి తువలు కరణం ఏ వగేమిది మంకరణ మగే జొబ్బకే పాటకక్ విధి మంకరణి కక్తమా విశేషమ మీ అప్పుడ తీనోని తవరోళ్ళ గురువు విధిట అప్పు సమాజ పరివర్తన కార్యభారే అప్పుడు తీనోని దాని అదే ఓగుళ్ళు స్ట్రెస్లైన్ని మీ పిల్లి మంది ఎంకిసి దయాక్ మీ ఓగుళ్ళంగి కమ్యూనిటీ ఇక్కడ అపే పాసల్వల శిష్య అంటే అరగని అంటే ఏ విత్తరగ్నమే సమాజ మీ పని విడియగినది ఏ అపి మత ప్రవరీతి అని గురువురు విధి అంటే అపి మత ప్రవరీతి అని కారుబార గురువురు కీలకి అనే సమాజ పరివర్తకి అపి ఎల సెవియుతమై ఇది ఏ పరివర్తనే కారుబార అపి సియల్లోమ కరియుతు ఏ పుంచి కారుబార ఎక్కరాన నిత్రం ఉత్సాహకరణ కెనిక్కి దక్కినది మమ మగ వృత్తి వెడి కాలే గతకరే జ్యేష్ఠ పరీక్షణ విద్యార్థికి ఇది మెయిన్ మగ మే తిన్ మగే అపి వెడకరపు టీమ్ ఇక ఆర పిటి పసి ఇన్ని మమ మే అపే లబ్బిక
සාමාන්‍යයෙන් විද්‍යාඥයන් 50ක් විතර තියෙන ලොකු ලැබ් එකක් අපි වැඩ කරා. ඉතින් විවිධ විශේෂයෙන්ම අධි තාක්ෂණික සහ නැනෝ තාක්ෂණික ක්‍රමවේද සම්බන්ධයෙන්. ඉතින් විවිධ පරීක්ෂණ සහ ඒවා වලින් ලබාගත් සොයා ගැනීම් කරන්නද විශේෂයෙන්ම අද මේ වැඩසටහනට මම ගොඩාක්ම කැමති සම්බන්ධ කරන්න මේ ආයතන ගණනාවක් සමග වැඩ කිරීමට මට ලැබිච්ච වාග්ය හමු වේ. ඒ ළමාගත්තු තොරතුරු සහ ඒ ලබාගත් අත්දැකීම් පොඩ්ඩක් එකතු කරලා මේ කතාබහ කිරීමට තමයි මට උවමනාව තියෙන්නේ. ඉතින් ඒක තමයි අද අපේ මූලික කතාබහක් විදියට අපි සිද්ධ කරන්න උත්සාහ කරන්නේ. හරි. දැන් ඕක තමයි ඉතින් මං ගැන පුංචි හැඳින්වීමක් කරේ. එතකොට ඕගොල්ලෝ දන්නවා මම කවුද කියන්නේ මොන මම කවුද කියන ලොකු දෙයක් නෙවෙයි. නමුත් ඊට වඩා මේකේ මේ අදහස් එන්නේ කොහෙන්ද කියන එක පිළිබඳ යම්කිසි ජජ්මන්ට් එකක් කිරීම හැකියාව නිසා. හරි. දැන් ඒ බෝරින් පාර්ට් එක අපි පැත්තකින් තියමු. මම ඕගලන්ට ඉල්ලා සිටිනවා මෙන්න මේ වැදගත් පින්තූරේ දිහා අවධානය යොමු කරන්න. මේ මානව ඉතිහාසය වෙනස් කරපු හැටි, වෙනස් වුණු හැටි ගැන එක තනි චිත්‍රයකින් ග්‍රාෆ් එකකින් පෙන්වන්න පුළුවන් නම් ඒ මේ ග්‍රාෆ් එක අතිශය වැදගත්. පැහැදිලි කරලා දෙන්නම් පොඩ්ඩක් කන්ටෙක්ස්ට් එක. මෙතන පෙන්වලා තියෙන්නේ අර ඍණ 1000 කියලා කියන්නේ 1000 BC ක්‍රිස්තු පූර්ව 1000 කියන අදහස. ධන කියලා කියන්නේ ධන 2000 කියලා කියන්නේ AD. ඒ කියන්නේ ක්‍රිස්තු වර්ෂ 2000 කියන අදහස. දැන් ඔයගලන්ට පේනවා එක එක ලයින්ස් ඇඳලා තියෙනවා මෙතන. මේ ලයින්ස් වල තියෙන්නේ අපිට සමාජයක, අපිට ලෝකයේ මිනිස්සුන්ගේ සොසයිටි එකේ මානව ශිෂ්ටාචාරයේ විවිධ පරාමිති. මොනවාද පරාමිති? ලයිෆ් එක්ස්පෙක්ටන්සි. ඒ කියන්නේ දළ වශයෙන් මිනිස්සු කොච්චර කාලයක් ජීවත්. දැන් අපේ ලංකාවේ සාමාන්‍ය එක්ස්පෙක්ටන්සි එක 60-70 අතර ජී කියන අවුරුදු වශයෙන් ගත්තාම. ඉතින් ඒ වගේ මේ ලෝකයේ මිනිස්සුන්ගේ ලෝකය මුළු ලෝකෙම ලයිෆ් එක්ස්පෙක්ටන්සි එක. අර තියෙන නිල් පාට කර්ව් එක. ඊට පස්සේ කළු පාට කර්ව් එක GDP per capita ආර්ථිකය පිළිබඳ වෙනුම. නේද? per capita කියලා කියන්නේ GDP කියලා කියන්නේ gross domestic products කියන එක. per capita කියන්නේ එක පුද්ගලයෙක්ට බෙදෙන ලද. ඒ කියන්නේ ආර්ථිකය පිළිබඳ වෙනුමක්. ඊට පස්සේ මේ කොළ පාට වෙනුම කියලා කියන්නේ percentage not living in extreme poverty කියලා කියන්නේ දුප්පත්කමේ කොච්චර ප්‍රතිශතයක් සමාජයේ කොච්චර ප්‍රතිශතයක් අතිශය දුප්පත්කම extreme poverty කියලා කියන්නේ අතිශය දුප්පත්කමේ නැද්ද කියන ප්‍රමාණය. ඊට පස්සේ ඔය වගේ war making capacity කියන්නේ තාක්ෂණයේ යුද්ධ කිරීමට ලොකු තාක්ෂණයක් තියෙන්න බෑ ඒක පිළිබඳ වෙනුම. ඊට පස්සේ percentage living in democracy සමාජ දේශපාලන ක්‍රමයේ පිළිබඳ වෙනුම. මම ඕගලන්ට ආරාධනා කරනවා බලන්න මේ කර්ව් එක දිහා. 1000 BC වල ඉඳලා ක්‍රිස්තු පූර්ව 1000 ඉඳලා බලන්න 1750 වගේ වෙනකම් මානව ශිෂ්ටාචාරයේ විසින් ලබාගත්තු ප්‍රමාණය මේ විවිධ පරාමිතීන් වලට සාපේක්ෂව බලන්න. ඊට පස්සේ මොකක් හරි දෙයක් සිද්ධ වෙලා තියෙනවා 1750 1780 වගේ. මොකක්ද ඒකද අපි කියන්න පුළුවන්ද? මොකද්ද සිද්ධ වුණේ 1780? කාර්මික විප්ලවය, ඉන්ඩස්ට්‍රියල් රෙවලූෂන්. අපි කියන ඉන්ඩස්ට්‍රි 1.0 කියලා. මේකේ ප්‍රබලත්වය කියන්නද? මානව ශිෂ්ටාචාරයේ විසින් අවුරුදු 2700කට වඩා ලබා ගන්න බැරි වෙච්ච දේවල් මිනිහට අවුරුදු 10ක් ඇතුළත ලබා ගන්න පුළුවන්. දශකයක් ඇතුළත මිනිස්සු achieve කරා මානව ශිෂ්ටාචාරය තුළ අවුරුදු 2700කින් ලබා ගන්න බැරි දේවල්. ඒක පුදුම සාගත නැත්ද? මෙන්න තේරුම් ගන්න ඉන්ඩස්ට්‍රියල් රෙවලූෂන් අපි කියන්නේ විප්ලව, තාක්ෂණික විප්ලව වල තියෙන බලපෑම. ඉතාම මේ අවුරුදු 2700ක තියෙන වෙනස අවුරුදු 10ක් ඇතුළේ ලබා ගන්නවා.
මේක ඩ්‍රයිව් කරේ පළවෙනි ඉන්ඩස්ට්‍රියල් රෙවලූෂන් එක ඔයගොල්ලෝ දන්නවා. ඔය යුරෝපියන් විශේෂයෙන්ම යුරෝපීය සම්භාවයක් ගැනනේ අපි කතා කරන්නේ. පළවෙනි ඉන්ඩස්ට්‍රියල් රෙවලූෂන් එකේ යුරෝපියන් රෙනසාන්ස් යුරෝපීය පුනරුද්ද සමයෙන් පසු අපි කියනවා එන්ල ඒජ් ඔෆ් එන්ලයිට්මන්ට් තාක්ෂණික විද්‍යාව පිළිබඳ ලොකු ප්‍රබෝධයක් ඇති වුණා. ඒකත් සමග ඇතිවෙච්ච දෙයක් ඒක පසු ඇති වෙන මේ තියෙන එන්ලයිට්මන්ට්. ඊට පස්සේ තමයි බ්‍රිටිෂ් ඉන්ඩස්ට්‍රියල් රෙවලූෂන් කියලා ඉතින් බ්‍රිතාන්‍යයෙන් මුලින්ම කියන්නේ. ඉතින් ප්‍රධාන වශයෙන් ස්ටීම් එන්ජින් එක ඇතුළේ කියන්නේ කෝල් කියන්නේ අපි කියන්නේ ගල් අඟුරු භාවිතා කරලා මිනිහා කාය බලයෙන් ඉස්සර කරපු දේවල්. ගල් අඟුරු වල තියෙනවනේ ගැබ්බෙලා තියෙන ශක්තියක්. ඒ ශක්තිය උකහාගෙන යකඩ තාක්ෂණයේ තියෙන හැකියාව නිසා බොයිලේරුවක් ඇතුලේ පීඩනයකට වාෂ්ප ඇති කරලා ඒ ඇතිවෙච්ච වාෂ්ප පීඩන වලින් මිනිහා වැඩ කරන්න පටන් ගත්තා. ලෝකේ සෑහෙන වෙනසක් ඇතිවෙච්ච කාලයක්. ඉතින් මම පේනවනේ වෙනස කොහොමද කියන්නේ. මේකට අපි කියනවා ඉන්ඩස්ට්‍රි 1.0 කියලා. අදටත් දැන් මේ ලෝකේ මේ තියෙන මානව සංවර්ධන දර්ශකය අනුව මේ ඇඳලා තියෙන මැප් එක ලෝකේ මානව සංවර්ධන දර්ශකය අතින් ඉහළ රටවල් කොළ පාටන ඊට පසුගාමි රටවල් රතු පාටන පෙන්වලා තියෙනවා. අදටත් ඒකේ බලපෑම එහෙමමයි. ඒ ප්‍රදේශ මොන මොන ප්‍රදේශද ඉන්ඩස්ට්‍රියල් රෙවලූෂන් එකට උරදුන්නේ කියන ප්‍රදේශ අදටත් ඒ බලපෑම තියෙනවා. අවුරුදු 250කට 280කට පස්සේ. එතන මේ බලපෑම තාම වැඩිද? මම ඕගලන්ට නැවත ආරාධනා කරන්නේ මේකේ තියෙන ට්‍රාන්ස්ෆෝමේටිව් පවර් එක රෙවලූෂන් එකක තියෙන තාක්ෂණික විප්ලවයක තියෙන පරිවර්තන මෙහැකියාව පිළිබඳ යම්කිසි ගේජ් එකක් ගන්න. මොකද අපිට ඒක තේරෙන්නේ නැහැ. අංක එක අවුරුදු 2700කින් සිද්ධ නොවෙච්ච දේවල් අවුරුදු 10ක් ඇතුළත මානව සිවිලයිසේෂන් එක ඇචීව් කරනවා. අන්න ඵලය. අංක එක. අංක දෙක තමයි මෙන්න මේ කර්ව් එක දිහා බලන්න. මේ කර්ව්ස් වලට කියනවා අපි විශේෂයෙන්ම ගණිතයේ නමක්. කවුරු හරි දන්න කෙනෙක් ඉන්නවද මොන කර්ව් එකක් කියලාද කියන්නේ මේකට? මේකට අපි කියනවා එක්ස්පොනෙන්ෂල් කර්ව් එකක්. එහෙම නැත්නම් ඝාතීය ශ්‍රිතයක්. ඒක මේ වගේ දෙයක්. හිතන්න පොකුණක් තියෙනවා කියලා. පොකුණක තියෙනවා හිතන්නකෝ මේ උඩ තියෙනවා පැලෑටියක්. දිය පැලෑටියක් තියෙනවා උඩ. මේ දිය පැලෑටිය ප්‍රමාණයෙන් වර්ගඵලයෙන් ගත්තාම සෑම දිනකම තියෙන ප්‍රමාණය වගේ දෙගුණයක් වෙනවා. එහෙම කියලා හිතන්නකෝ. එතම ඔයගලෙන් ප්‍රශ්නයක් අහන්න යන්නේ ගණිත ප්‍රශ්නයක්. හිතන්න මෙහෙම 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 දැන් පැලෑටිය තියෙනවා. තියෙන දවසේ වර්ගඵලය 1යි නම් දෙවෙනි දවසේ 2 වෙනවා. දෙවෙනි දවසේ 2යි නම් 4 වෙනවා. 4 නම් 8 වෙනවා. ඔහොම ඔහොම යනවා. ඔහොම ගිහිල්ලා මුළු පොකුණම වැහෙනවා නම් දවස් 30කින් පොකුණෙන් භාගයක් වැහිලා දෙමුන දවස කවද්ද? මම පොඩි ගණිත ප්‍රශ්නයක් ඇහුවේ. ප්‍රකුරක් තියෙනවා. නා ඊට 29 වෙනි දවසේ. ඒක පැහැදිලි නේද හැමෝට? පොකුණ උඩ හිටියා නම් ගෙම්බික්. හොඳට සැරිසර හොඳට නනා හිටියා නම් හොඳට නාලා එයා ඊට මේට ගිහිල්ලා සතුටෙන් ඉන්නවා. අර එන අර පුංචි සත්තු හොඳට කකා සතුටෙන් ඉන්නවා. එයාගේ රස්සාව 30 වෙනි දවසේ කරන්න පුළුවන්ද? අමාරුයි නේද? ගෙම්බ කවදාහරි හිතයිද සමාජයේ එක දවසින් පරිවර්තනය වෙයි කියලා? එහෙම හිතන්නේ නැහැ. ඝාතීය ශ්‍රිතවල ආකාරය එහෙමයි. ඉන්ඩස්ට්‍රියල් රෙවලූෂන් වල ආකාරය එහෙමයි. මාස විශ්වාස කරන්න මාස දෙකක් ඇතුළත අස්සියුන්ගෙන් බර අදින මිනිස්සුන්ගේ රස්සා නැති වුණා. අදටත් තියෙනවා බලන්න ලන්ඩන් කැරේජ් ස්ට්‍රයික් කියලා එකක් තිබුණා. මිනිස්සු අස්සයන්ගේ අස්සයෝ නේ බැඩ් බඩු ඇද්ද ඉස්සර ඉන්ඩස්ට්‍රියල් රෙවලූෂන් කාලේ එකපාර දහස් ගණන් මිනිස්සු රස්සා නැහැ. කවදයි රේල් රෝඩ් එකකින් වදිනවා. ලොකමොටිව්ස් සාලා හදිනවා. ඇයි ස්ටීම් එන්ජින් එක තියෙනවනේ. පරිවර්තනය මගේ සහෘද ගුරුවරුනි හිතාගන්න බෑ වේගය. එනම් කාරණා දෙකයි.
තාක්ෂණික විප්ලවයක් තුළ සිද්ධ වෙන සමාජ පරිවර්තනය පොඩ්ඩක් කම්ප්‍රහෙන්ෂන් එකකට ගන්න. එක්දාස් ම නැවතික දෙදා සත්සයකින් සිදු නොවනු පරිවර්තනය අවුරුදු දහයක් ඇතුළත වෙනවා. අංක එක. අංක දෙක. සිද්ධ වෙන වේගය සාමාන්‍ය මනසකට කම්ප්‍රහෙන් කරන්න බෑ. වේ වේගෙන් වෙනස් වෙන්න බෑ. ඒ වේ සිද්ධ ඒ වෙනස්වීම පටන් අපිත් කරන්න යන්නේ ඒ තාක්ෂණික වේගයත් එක්කම නම් වැදගත්. අතිශය වැදගත්. මේ කාරණා දෙක සහිත ඕනේ අපි මේ කතා බහට එන්න. ඉතින් මේ තියෙන්නේ පළවෙනි ඉන්ඩස්ට්‍රියල් රෙවලූෂන් එක. අපි වාසනාවන්තයි. මොකද අපි හැමෝම එක ජෙනරේෂන් එකනේ. අපේ දරුවා වාසනාවන්තද අවාසනාවන්තද කියන්න බෑ. ඇයි දන්නවද? මේ වෙනකොට ඉන්ඩස්ට්‍රියල් රෙවලූෂන් අටක් කරහා අපි යනවා. මේ මොහොතේදී රෙවලූෂන්ස් අටක් කරහා අපි යනවා. ක්වොන්ටම් කම්පියුටින්, රොබොටික්ස්, බයෝටෙක්නොලොජි, නැනෝටෙක්නොලොජි, ස්පේස් එක්ස්ප්ලොරේෂන්, වර්චුවල් රියැලිටි, ආර්ටිෆිෂියල් ඉන්ටෙලිජන්ස් ඇන් න්‍යූරෝ ඉන්ජිනියරින්. අපි වාසනාවන්තයි. අපි ගියේ දෙකක් කරහා. ඔගලන්ට මතකද? මොනවාද අපි ගියේ තාක්ෂණික විප්ලව දෙක? මතකනේ? අපි පොඩ්ඩක් ඉතින් ඉතල බලන්න. අවුරුදු 30කට කලින් අපි කම්පියුටර් එකක් දැකලා තිබ්බද? 30ක් හරි සමහරයි දැකලා තියෙන්නේ නැති. නෑ 30කට කලින් තිබුණේ නෑ. බොහොම අල්පයක් තිබුණා. දැකලා තිබුණාද? පාවිච්චි කළා තිබ්බද? නෑ. පරිගණක තාක්ෂණික විප්ලවය හරහා අපි ගියා. අපි ආඩම්බර වෙන්න ඕනේ. අපි එකම පරපුරක කට්ටියනේ. ඒක පළවෙනි විප්ලවය. දෙවෙනි එක කම්පියුටර් ඇවිල්ලා අවුරුදු 5කට වගේ පස්සේ ආවා. අර ටෙලිෆෝන් ලයින් එක ගහලා ක්‍රීන් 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 ගාලා සද්දයක් එක මොඩර්න් එකකින් සද්දයක් එන ඉන්ටර්නෙට් කියලා එකක් ආවා. මතකද ඒක? ඒ මොන තාක්ෂණික විප්ලවයද? ඒකට කියනවා තොරතුරු. ඒ දෙක අපි හොඳට දැනගන්න ඕනේ. අපේ ලෝකයේ අපේ පරපුර අපි මිලේනියල්ස්ලානේ. අපි මිලේනියල්ස්ලා. අපි හැමෝම කියන්නේ අපි සහස්ත්‍රිකයෝ. 2000 පසු කරපු අය අපි හැමෝම. අපි 70 ගණන් 80 ගණන් වල ඉපදිලා සම 60 ගණන් වල ඉපදිලා එහෙම ආපු අය. මේ දැන් අලුත් අයර කියන්නේ ජෙනරේෂන් C කියලා. අහලා තිනේ එහෙම අහලා තිනවනේ නමක්. ජෙනරේෂන් ඒගොල්ල අලුත් විදියා జాතියක්. අපි අයට වඩා පොඩ හිතන ඇටි වෙනස්. ඉතින් මේ අය අපි ගිය රෙවලූෂන්ස් දෙකයි. ඒකට තමයි අපි කියන්නේ තොරතුරු තාක්ෂණික විප්ලවය. බලන්න අපේ නිකන් පොඩි කාලේ ඉස්සර දැන් හිතලා බලනකොට අපි යාළුවෝ දෙන්නේ කොටුවේ ස්ටේෂන් එකේ හමු වුණේ කොහොමද කියලා හිතා ගන්න අමාරුයි. හිතලා බලන්න. දැන් අපි දැන් කෝල් එකක් දාලා ටග් ගාලා ලොකේෂන් එකක් ෂෙයා කළා නේ දැනගන්නවා. ඉස්සර එනකම් බලන් ඉන්න එපා. ඒක කොහොමද අත ගන්නෑ දැන්. කොහොමද වේවුලේ? බලන්න ඒ කාලේ තිබුණු ඒවා අපිට හිතන්නවත් පුළුවන්. කොච්චර මාකට් එකක් ඕපන් වුණාද? දැන් තියෙන ඔන්ලයින්, දැන් අපි තියෙන මොනවද සම්පූර්ණ ඔන්ලයින් ස්ටෝර්ස් තියෙනවනේ. බලන්න කොච්චර මාකට් එක, අපි කොච්චර එක්ස්පෙන්ඩිචර් එකක් කරනවද අපේ සැලරි එකෙන් මේ විවිධ බඩු ගන්න. නේ? ඒ පරිවර්තන විප්ලවයද අපි දන්නේ නැහැ. අපි බොහොම හිමින් යන්නේ. ඒකෙන් අපිට මේක පේන්නේ නැහැ. නමුත් සමාජ පරිවර්තනයේ මේ විවිධ පරාමිතීන් අතර ගත්තාම ලොකු වෙනසක්, පරිවර්තනීය වෙනසක් සිදු වෙනවා. ඉතින් අද විශේෂයෙන් මේ මාධ්‍යකරණයේ හමුවේ මම ප්‍රධාන මේ කාරණා තුනක් අපි මේකෙත් ප්‍රධාන වශයෙන් මේ ආර්ටිෆිෂියල් ඉන්ටෙලිජන්ස් කෘතිම බුද්ධිය කියන කාරණාව ගැනයි විශේෂයෙන්ම මතු කරන්නේ. ඊට පස්සේ අද මාධ්‍යකරණයට එලෙසම වැදගත් වෙන තාක්ෂණික කාරණා දෙකක් ගැන කතා කරන්න මට අවශ්‍යයි කියලා හිතෙනවා. දැන් මේකයි මගේ වැඩසටහන අද පිළිගැස්සලා තියෙන්නේ. මෙහෙමයි, මුලින්ම මේ තාක්ෂණික ක්‍රමවේද ගැන කතා කරලා ඕගලංග දැනුවත් කරලා පසුව අපි කතා කරමු මාධ්‍ය එහි මාධ්‍ය භාවිතයේ මාධ්‍යයට තියෙන බලපෑම ගැන. මම එහෙම කරන්නම්. ඊට පස්සේ අපි Q&A session එකක්. ඉතින් මම මේ බලාපොරොත්තු වෙන ඕගොල්ලෝ මගෙන් ප්‍රශ්න අහයි සහ අපි මේ කතා බහ කරන්න හැකියාව ලැබෙයි කියලා. හොඳයි. මේ තියෙන ඉන්ඩස්ට්‍රි ඉවෙන්ට්ස්. Yeah, okay, sure. Yeah. All right.
මේ තියෙන ඉන්ඩස්ට්‍රී ඉවෙන්ට්ස් මේ තියෙන ඉන්ඩස්ට්‍රි 1.0 1800 අතරම මැකනයිසේෂන් වතුර සහ ස්ටීම් පවර් එක තමයි පාවිච්චි කරන්නේ. ඉන්ඩස්ට්‍රි 2.0 ඒක සිද්ධන තව දෙයක්. ඉස්සර හැම ගෙද ඉස්සර හැම ඉස්සරම තිය ඒ කාලය අපි දන්න 1900 අපි නෑනේ. ඉස්සර හැම ගමකම ඉඳලා තියෙනවලු පෙහෙ කර්මාන්තකරුවේ කුඹල්කරුවේ ඉස්සර එහෙමලු වඩුවෙක් ඉඳලා තියෙනවලු. එතර දැන් මට හිතන්නකෝ මට ඇඳුමක් මහගන්න ඕන කියලා. එතර අපි ගිහිල්ලා ඒ පෙහෙ කර්මාන්තකරුවට දෙනවා. ඒ කාලේ හැදන්නේ එයා මොකද කරන්නේ කපු ගෙනල්ලා කපුවලින් තියෙන ඔය කුණු දූවිලි අයින් කරලා කපුවලින් නූල් කැටලා අපි අහලා තියෙනවා. නූල් කැටලා නූල් හදලා නූල් වියලා කපලා මහලා ඩිසයින් එකට අවශ්‍ය කරන විදිහට දෙනවා. ඒකට කියනවා කොටේජ් ඉන්ඩස්ට්‍රි කියලා. ඔන්න ඒක වෙනස් වුණා මෑස් ප්‍රඩක්ෂන් කියලා. දැන් එහෙම නැහැ. කපු කටිනා ඒක කරනවා. නූල් හදනා ඒක කරනවා. ඊට පස්සේ රෙදි හදනා ඒක කරනවා. මහනා ඒක කරනවා. මහන්නේත් එක්කෙනෙක් මුලින් ඉඳලා අග වෙනකන් ටේලර් කරනවා වගේ නෙමෙයි මහන්නේ. කපන්නේ එක්කෙනෙක්. එක සීම් එකක් ගහන්නේ එක්කෙනෙක්. තව සීම් එකක් ගහන්නේ එක්කෙනෙක්. සිපර් එක අල්ලන්නේ එක්කෙනෙක්. අර අපේ කොටේජ් එකේ ටේලර් මහත්තයාට දවස් 3ක් ඉල්ලනකොට සාරි හැට්ටයක් මහලා දෙන්න මේ අපි ගත්තහම මේ මාස් ප්‍රඩක්ෂන් යන්නේ ඔයගොල්ලෝ විශ්වාස කර ඔය 70ක් මාන්න මිනිත්තු දෙකක් යන්නේ නැහැ. මාස් ප්‍රඩක්ෂන් පරිවර්තනීය වෙනසක් එත. මේ හැම දෙයක්ම ඔයගොල්ලෝ බලන් ඉන්න. ඔයගොල්ලෝ ඉඳගෙන ඉන්න මේක. මේ මයික්, මේ මෙව්වා, මේවා. මේ කිසි දෙයක් තනි කෙනෙක් මුල ඉඳලා අගට හදපුව නැහැ. හැමෝම ප්‍රඩක්ෂන් ලයින් එකේ ඉඳලා හදපුවා තියෙන්නේ. හැම දෙයක්ම. මේකත් එහෙමයි. වෙනස් වුණා ලෝකේ. අපි කන්සියුමර් ඒ අපි කතා කරමු ඉස්සරහ. ඊට පස්සේ ඉන්ඩස්ට්‍රි 2.0 2000 කම්පියුටර් අපි හරහා ගිය එක 2000. ඊට පස්සේ 2000 මේ දැන් අපි අනේකක් තියෙනවා ඉන්ඩස්ට්‍රි 4.0 කියලා. ඒ කියන්නේ අපි ඔය අපේ දැන් ඕගොල්ලෝ වීසා කාඩ් එකක් තිබ්බම වීසා එකේ තියෙනවනේ අර මෙහෙම ටච් කරාම එයා මෝඩ් එක තියෙනවනේ. අනේ ඒ වගේ. ඊට පස්සේ දැන් ඕගොල්ලෝ යන තැන හැම තැනම Google එක දාන්නවනේ කොහෙද යන්නේ කියලා. පික්මී එකෙන් ටග් ගාලා හරි මොකක් නම් කියන්නේ හරි මේ මේව ගන්න පුළුවන්නේ කොහෙද මේ ටැක්සි එන්නේ කියලා අපි දන්නවනේ. IoT devices කියලා internet of things networking social media all that machine learning all තියෙනවා. දැන් අපි ඊළඟට මේ කතා කරන දැන් අපි මේ පටන් ගන්න යන්නේ අපි කියනවා industry 5.0 already පටන් අරන් තියෙන්නේ. ඒකේ මූලික ස්ථාර අපි දකිනවා. අපි කියනවා human robot collaboration cognitive systems සිතිය හැටි පද්ධති cognitive systems. ඒවයි බලපෑම ගැන බලුවා. ඉතින් මේවා තමයි ඉතින් හරි වැදගත් නะ. ඉතින් මම මේක අර out of the context දැම්මට ඔයගලන්ට මේක ටිකක් useful වෙයි කියලා හිතනවා. ඉතින් මේවා පාවිච්චි කරන්නේ විවිධ දේවල් තියෙනවා. දැන් මේ industry 5.0 ගත්තාම ගොඩාක් කාරණා තියෙනවා මේක කතා කරන්න. ওই data intelligence කියලා එකක් තියෙනවා. ඒ කියන්නේ අපේ දත්ත සේරම දැන් දන්නව අනිත් අය. ඒ දත්ත ඇසුරෙන් දැන් ඔයගොල්ලෝ Facebook තියෙනවනේ සමහර අයට. ඔයගොල්ලෝ Facebook එකේ මොකක් හරි කලින් බලබල හිටියා නම් කවුරු හරි ෆලෝ කර කර හිටියා නම් එයාගේ අප්ඩේට්ස්ම තමයි නිතරම එන්නේ. ඒගොල්ලෝ ගැන දන්නවා කවුරු හරි. ඊට පස්සේ cognitive systems AI. ඊට පස්සේ human robot collaboration කියන මිනිස්සු සහ අපි අතර එකට වැඩද මේ වගේ driver sustainability and human centric design. මේකට වඩා අපි මේ කතා කරමු. දැන් AI පැත්තට යමු. දැන් interesting side එකට. මේ කවුද? අද කියන්නකෝ. මේ පූසෙක් අපේ ළමයි හොඳයි වගේ විදිහට මේ පූසෙක් මේ කවුද කබල්ලාට නෑත් නාතිකම් කියනවා ලංකාවේකින් නෙමෙයි හරියට හරි මේකට කියනවා pink fairy armadillo කියලා armadilloනේ අපි කියන්නේ කබල්ලා කියලා pink මෙයා ඉතාලි විරල සතෙක් ඈ රතු දත්ත පොතේ ඉන්න සතෙක් රතු පාටයි රෝස පාටයි pink fairy armadillo මීට කලින් දැකලා තිබ්බද කවුරු හරි නෑ දැන් අපි පොන්චි මේකක් කරමු වැඩසටහන පොඩි පොඩි ඇක්ටිවිටි එකක්
මම ඔයගලන්ට රූප හයක් වෙන්නලා දිනනවා. මේ රූප හයෙන් මට කියන්න පින්ක් ෆෙයාරි ආමඩිලෝ ඉන්න රූප මොනවද කියලා. හොඳට බලන්න රූප දිහා. හොඳ දිහා බලලා මට කියන්න පින්ක් ෆෙයාරි ආමඩිලෝ ඉන්නද කලින් පොඩ්ඩ ආයෙ පෙන්නන්න. පින්ක් ෆෙයාරි ආමඩිලෝ ඉන්නේ මොන පින්තූරවලද? එක. අත උසන්න බෑ. එක. නැත්නම් හරි ඔව් හරි නෑ හරි හරි කියන්න. එක. නැද්ද? ඒ ඉන්ටරැක්ටිව් නැතුව කරන්න බෑ මේක. එක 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 මොකද කියන්නේ? එක නෑ. නැද්ද? නෑ. ඉන්නවද නැද්ද? ඉන්නවා. නෑ බාගෙට බාගෙ. හරි. දෙක. දෙක නෑ. අපිට කන්සස්. හරි. තුන. අනිවාර්යෙන් නෑ. හතර. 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 පහ. නෑ. එයා තාරා හොට ප්ලැටිපස්. හය. ඉන්නවා. තර එකත් ඇත්තම ඉන්නවා. එක හතර සහ හය තමයි පින්ක් ෆෙයාරි ආමඩිලෝ ඉන්නේ. දැන් මට ඕගොල්ලන්ට මේක ඇවිල්ලා සූලෝජි පන්තියක් නෙමෙයි. මට ඌමනා වුණේ මෙන්න මේක පෙන්නන්න. ඕගොල්ලෝ මිනිත්තුවකට කලින් තමයි පින්ක් ෆෙයාරි ආමඩිලෝ දැක්කේ. මෙට කලින් දැකලා තිබුණේ නැහනේ. හැබැයි ඊළඟට මම රූපයක් පෙන්නලා අහුවාම කෝ පින්ක් ෆෙයාරි ආමඩිලෝ අර මුල් පෙන්නපු පින්තූරේ සම්පූර්ණ වෙනස්. හැබැයි ඕගොල්ලෝ ආසන්න වශයෙන් තව පොඩ්ඩක් බලන් ඉඳලා තව ටික තව රූප මේක රූපයක් පෙන්නලානේ. තව රූප පහක් හයක් පෙන්නුවා නම් මේක හරියටම තෝරනව නේද? ඔව්ද නැද්ද? අනේ කතා කරන්න. ඔව්. මේක හිතවත් සෞරදීනේ. මානවයාගේ හැකියාව. අපි මිනිස්සු කරන්නේ මේක. පින්ක් ෆෙයාරි ආමඩිලෝ දැක්ක ගමන් ඕගොල්ලන්ගේ මොලේ ඇතුලේ මෙන්න මේක වෙනවා. මේවට කියනවා නියුරෝන සෛල. නියුරෝන සෛල හැම තිස්සෙම වෙනවා. දැකපු ගමන් නියුරෝන වල ස්වභාවය මෙහෙම මේ වගේ. නියුක්ලියස් එකක් තියෙනවා, ඇක්සියොන් එකක් තියෙනවා. මේ දෙපැත්තේ අඬු අඬු තියෙන්නේ. ඒතර මේ නියුරෝන වලට පුළුවන් එකිනෙක සමග බැඳෙන්න. මේක කොච්චර වේගෙන් බැඳනවා කියන්නේ මේ රූපෙ වෙන්න බොහොම බැඳෙනවා. තව රූප දෙක තුනක් වෙන්න මේ බැඳීම තව තව බැඳෙනවා. බැඳිලා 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 ශක්තිමත් වෙනවා. හරි. ඊට පස්සේ කවුරු හරි මේ පින්තූර මෙල්ල කෝ පින්ක් ෆෙයාරි ආමඩිලෝ කොහෙද කියලා ඇහුවාම කරන්ට් එක පාස් වෙන්නේ අර බැඳිච්ච නියුරෝන සෙට් එක හරහා. ඔන්න ඔකට තමයි අපි ඉගෙනීම කියලා කියන්නේ. මේක මිනිස්සයා කරන මේක තමයි, වෙන මොකුත් නෙමෙයි. මේ මිනිහා කියන්නේ කවුද කියලා පෙන්නුවොත් මෙන්න මේක පෙන්න. මිනිහාව යුනික් කරන දේ මොකද්ද කියලා මෙන්න මේ අරදී නරක. මේ කැපැසිටි එකෙන් දැන් හයවඩ මැමන්ස්ලට යම් ප්‍රමාණයක් පුළුවන්. මේ කැපැසිටි එකෙන් වෙන කිසිම සතෙක්ට ඉගෙනීම කරන්න බෑ. අපි මිනිස්සු කරන්නේ ඒකයි. ඉගෙනීම කියලා කියන්නේ මේකයි. ඉතින් මේක තමයි මේ වගේ බැඳෙනවා මේ. බැඳුනහම ඔය ඊට පස්සේ බැඳිච්ච නියුරෝන අතර මේ පණිවිඩයක් යන්න පුළුවන් විද්‍යුත් ධාරාවක්. ඒ විද්‍යුත් ධාරාව කොච්චර ප්‍රබලව ඔය විද්‍යුත් ධාරාව මේ වගේ බැඳෙනවා නියුරෝන. නියුරෝන බැඳුනහම මෙහෙන් යන සිග්නල් එක මේ වටෙන් යන්නේ නැතුව මේ බැඳිච්ච එක හරහා තමයි යන්නේ. මොකද ඒතර රෙසිස්ටන්ස් එක අඩුනේ, ප්‍රතිරෝධය අඩුයි. මේවා විද්‍යුතය තනිකර තියෙන්නේ. ඕගොල්ලන්ගේ මොළයට ඉලෙක්ට්‍රෝඩ් එකක් ගැහුවොත් මේ විද්‍යුත් ස්පන්ද ගන්න පුළුවන්. EEG කියලා එක. ඔලුවක එක්කම ගැහලා විසාදේ නෙමෙයි, මොනවද තියෙන්නේ අර දිගටම ඔලුවක එක්කම තියෙන බල අහලා තියෙනවනේ. ඒක කරන්නේ ඒක. හිතවත් සෞරදීනි අපිට පුළුවන් ඒක ගණිතමය වශයෙන් කරන්න. මේකම ගණිතයෙන් කරන්න පුළුවන්. අපිට එකට තියෙනවා බ්‍රැක් ප්‍රොපගේෂන් ඇල්ගොරිතම් කියලා. දැන් මම මේකේ කන්ටෙක්ස්ට් එක දෙන්නේ මොකද වැදගත් නිසා. බොහොම අඩු මට්ටමේ මම මේ කියන්නේ. ඉතින් මොකද වෙන්නේ? අර කැට්ලා දිහා බැලුවාම අපිට පුළුවන් මේක මේ බ්‍රැක් ප්‍රොපගේෂන් මේ ගණිතමය වශයෙන් කරන්නේ. මේක කරන අපිට පුළුවන් පද්ධතියක් ලර්න් කර. අපි ළමයින්ට උගන්වනවා වගේ
අපිට පුළුවන් කැටලගේ පින්තූර පෙන්නල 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 පෙන්නලා ඒ ගණිතමය පද්ධතියට කියන කැටලගේ විවිධ දේවල් දිහා බලන්න. ඇස් අතර දිහා දුර හොයන්න. ඊට පස්සේ කලර් එක ගැන හිතන්න. ඊට පස්සේ ටෙක්ස්චර් එක ගැන හිතන්න. ඊට පස්සේ කොලර් බෙල්ට් එකක් තියෙන. ওই වගේ එක අරගෙන විවිධ දේවල් අරගෙන බලන්න මේ අතර සමානකම් තියෙනවද කියන එක. ඒතර ඒක වෙන්නේ බලන අපේ මොලෙත් වෙන්නේ ඒකයි. ළමයි කැට්ස්ලා දකින්නකොට මේ නෙට්වර්ක් එක හැදෙනවා. ඒක තමයි වෙන්නේ. ඒතර ওই වගේ තමයි ඕක හැදිලා ඔන්න ඕකට තමයි අපි කියන්නේ. ඔන්න අපි කියනවා අවසානයේ අපිට හැකියාව දින මේ වගේ පද්ධතියක් ගොඩනගන්න. ඒතර ගණිතමය වශයෙන් මේ පද්ධතිය ගොඩනැග්ගුවාම අපි කියනවා මේකට කියනවා බෑක් ප්‍රොපගේෂන් ඇල්ගොරිතම් වැදගත් එකක් අපි AI ගැන කතා කරනවා නම් දැනගන්න ඕනේ. බෑක් ප්‍රොපගේෂන් ඇල්ගොරිතම් එක හරහා මේ કૃත්‍රිම බුද්ධිය මේ වගේමයි. මේක නිසා මේකට කියනවා නියුරල් නෙට්වර්ක්ස් කියලා. මේ ගණිත ක්‍රමයට නියුරල් නෙට්වර්ක්ස් කියලා කියන්නේ. ඒතර මේ සම්පූර්ණ පද්ධතිය අපිට ගණිතමය වශයෙන් ගොඩනගන්න පුළුවන්. ඉතින් ගණිතයේ තියෙන ළමයි ආන ගණිතය මොකටද? මේව තමයි කෙරෙන්නේ. හරි. ඉතින් ඕක තමයි වැඩේ. ඉතින් මම පෙන්නන්න. ඔන්න දැන් ඔන්න තේරුණා නේද? තාම වැදගත් කාරණා. එහෙනම් කොහොමද අපිට કૃත්‍රිම වශයෙන් බුද්ධිය ගොඩනගන්නේ කියන දේ. හැබැයි ප්‍රශ්නයක් තියෙනවා. දැන් බුද්ධිය කියලා කියනවනේ. මොකද්ද මේ බුද්ධිය කියන එක පිළිබඳව දැනුමක් අවශ්‍යයි. දැන් ඉන්ටෙලිජන්ස් කියලා කියනවා. අපිට විවිධ නම් අහනවා. උගත් කියලා නමක් හම්බ වෙනවා. බුද්ධිමත් කියලා අහනවා. ස්මාර්ට් කියලා අහනවා. ලර්න්ඩ්, වෙල් ලර්න්ඩ් පර්සනලිටි. එහෙම දානවනේ. එහෙම විවිධ නම් අහනවා. ඊට පස්සේ ශ්‍රේෂ්ඨ. ඔහොම එක එක තම දේනික විවිධ රූප වගේ. මොකද්ද මේ බුද්ධිය කියන දේ පිළිබඳ විද්‍යාත්මක ඈකින් බලන්න උත්සාහ කරමු. මේ ලෝකේ තියෙනවා පද්ධති අපේ රෙකෝඩ් වෙනා නෑ. තමන්නේ අපේ විශ්වවිද්‍යාල ළමයි වගේ ඩම් සිස්ටම්ස් තියෙනවා. ඒ කියන්නේ ඩම් කියලා කියන්නේ මොකද්ද? ගල් ගෙඩියක් ගන්න මේ මේසෙ ගන්නු. මේකට මම මේ කොච්චර මේ ඇඟිල්ලකින් ඇන්නට මේකේ මට රෙස්පොන්ස් එකක් දෙනවද? මේකෙන් ක්‍රියාදාය මට ප්‍රතික්‍රියාවක් දෙනවද? අර නිව්ටන්ගේ තුන්වෙනි නියම ප්‍රතික්‍රියාව නෙමෙයි. මේක මොකුත් මට reply එකක් දෙන්නේ නැහනේ. අපි මේවට කියනවා dumb systems කියලා. තේරුණා නේද? dumb systems. ඒක මොඩ පද්ධති. තව පද්ධති වර්ගයක් තියෙනවා smart system. දැන් හිතන්න නිදුකුම්බ ගහ. නිදුකුම්බ ගහකට ගිහිල්ලා අපි ඇඟිල්ලකින් ඇන්නොත් මොකද වෙන්නේ? නිදුකුම්බ වහ හැකිලෙනෝ නේ. ඒක ඇවිල්ලා ළමෙක් ගිහිල්ලා ඇන්නත්, වඳුරෙක් ගිහිල්ලා ඇන්නත්, අලියෙක් ගිහිල්ලා ඇන්නත් කරන්න පුළුවන් එකම දේ හැකිලීම විතරයි. විවිධ ස්ටිමියුලයි තියෙනවා. නමුත් රෙස්පොන්ස් එක එකයි. තේරුණා නේද? එන්න අපි කියන ස්මාර්ට් සිස්ටම්ස්. ඒ අපේ ස්මාර්ට් ෆෝන් කියලා කියන්නේ. අපි ඇප් එකකට එබුවොත් ඇප් එක ඕපන් වෙනවා. ස්මාර්ට්. තේරුණා නේද? ඒ වගේම ඉන්ටෙලිජන්ට් සිස්ටම්ස් තියෙනවා. මම පැහැදිලි කරලා දෙන්නම්. දැන් හිතන්න මෙතන මේ වඳුරෙක් ඉන්නවා මෙතන එහා පැත්තේ රිලෙවෙක්. එයා ලෙමන් පප් එකක් කකා ඉන්නවා. හරි? දැන් පොඩි ළමයෙක් ගිහිල්ලා මොකද කරන්නේ? අර වඳුරට අයිනෝ පිටට. වඳුරා එහා පැත්තේ හැරලා කකා ඉන්නේ. වඳුරට අයිනෝ පිටට. එහෙම කළා. වඳුරා මොකද කරන්නේ? රිලව. මොකද කරන්නේ? කියන්නකෝ. ඈ දුවනවද? ඈ පැත්තකට වෙයිද? පොඩි ළමයෙක් නා රිලව බලලා ළමයට හපන්න පයින්නෝනේ. ඔය සෙනාරිය එක ඔහොම ගන්න රිලව ඉන්නෝ එහෙම ලෙමන් පප් එකක් කකා ඉන්නෝ. අලියෙක් යනවා. හිමින් හිමින් යනවා. දැන් රිලවට ඇහුන්නේ නැහැ කියලා හිතන්න. හයිපොතටිකල් එකක් කියන්නේ මම. ගිහිල්ලා හොඬෙන් අයින්නෝ. රිලව පැනලා හපකයිද? නැහැ. රිලව දුවනවා. මොකද රිලව දන්නවා අලියාගේ හොඬේ පාරක් වැදුනොත් මං ඉවරයි මෙතනට කියලා. ළමයට එහෙම බැරි බව එයා දන්නවා. එයාගේ අතීතේ එයා ලර්න් කරලා තියෙනවා. එකම ස්ටිමියුලයි එක. එහෙමනේ. ඇන්න. ඩිෆරන් රෙස්පොන්සස්. ඉන්ටෙලිජන්ස් සිස්ටම්ස්. ඔන්න මත ඩෙෆිනිෂන් එක ඕම මතක තියාගන්න ඔය හොඳටම ඇති. ඔන්න ඒ ඉන්ටෙලිජන් කියන්නේ ඒකයි. ස්මාර්ට් නෙමෙයි. දැන් අපේ තියෙනවා දැන් පද්ධති තියෙනවා ඔන්න හොරෙක් හරි කවුරු හරි එනවනම් රැට
සෙන්ස් කරලා ටක් ගාලා ලයිට් එක පත් වෙනවා. ඒක ඉන්ටෙලිජන්ට්ද ස්මාර්ට්ද? ඒක ස්මාර්ට්. අපේ ගුවන්තොටුපළේ පද්ධතියක් තියෙනවා. මිනිස්සු යනවා මේ දොර හරහා ඉමිග්‍රේෂන් කවුළු හරහා යනකොට බලලා ඒ රූපෙ දිහා බලන් ඉඳලා මේ මෙයානම් හොර හොර මේ පාතාල මිනිහෙක් කියලා ටක් ගාලා පණිවිඩේ පොලිසියට දානවා. ඒක ස්මාර්ට්ද ඉන්ටෙලිජන්ට්ද? ඒක ඉන්ටෙලිජන්ට්. ඒක AI පද්ධතියෙන් ගොඩනගපු එකක්. තේරුණා නේ? ඉතින් ඕ වගේ. දැන් ඊට පස්සේ දැන් ඕගොල්ලෝ යෝගල YouTube බලනවා. YouTube බලනකොට දැන් ඕගොල්ලෝ බල බල හිටියේ මේ ඇන්තූරියන් වගාව ගැන බල බල හිටියා කලින්. දැන් කවදාවත් කලින් බලපු නැති මේ කර කෙනෙක් කරන වීඩියෝ එකක් ඕගොල්ලන් රෙකමන්ඩ් වෙනවා. ඒක ස්මාර්ට්ද ඉන්ටෙලිජන්ට්ද? මේ දහස් ගණනක් තියෙන කන්ටෙන්ට් අතරින් ඕගොල්ලන්ගේ චොයිස් එක මොකද්ද කියලා හිතලා බලලා ඕගොල්ලන්ගේ අතීතයේ කරපු සර්ච් කරපු දේවල් බලලා ඕගොල්ලන්ට එකක් රෙකමන්ඩ් කරන්න, ඒක ස්මාර්ට්ද ඉන්ටෙලිජන්ට්ද? ඈ ඒක ඉන්ටෙලිජන්ට්. අපේ ෆෝන් එකේ දැන් සමහර අයක තියෙනවා iPhone, සමහර අයක Google ෆෝන් එකේ තියෙනවා. මම Siri-ට කතා කරලා තියෙනවා, "Hey Siri, call my wife." කියලා කිව්වොත් ඒ අදාළ wife-ට කතා කරනවා. ස්මාර්ට්ද ඉන්ටෙලිජන්ට්ද? මොකද කියන්නේ? විවිධ අය විවිධ විදියටනේ. සමහර අය කැඩිච්ච ඉංග්‍රීසියෙන් කියනවා, සමහර අය හොඳ ලතින් ඇක්සන්ට් එකකින්, සමහර අය ඉංග්‍රීසි, හැමෝම එකම අරන් දෙනවා. එතන ස්ටිමියුලයි එක වෙනස් වුණා, හැබැයි එකම රෙස්පොන්ස් එක. ඒත් මොකක් වෙන්න ඕනද? ඈ ස්මාර්ට් ඉන්ටෙලිජන්ට්. ඒත් ඉන්ටෙලිජන්ට් වෙන්න ඕනේ. ඔය දැන් අර මේ සුද්දෙට්ට අර ඔය මේ මේ වේල්ස් වල සුද්දෙට්ට කතා කරන්න බහන්නකෝ, මේ කියන දේ තේරෙනවද කියලා? එහෙම තේරෙන්නේ නැහැ. ඒම කිග්ලා ඇක්සන්ට් එක හරි වෙනස්. ඒත් ඩිටෙක් කරන්න පුළුවන්. ඒක කරන්න ඉන්ටෙලිජන්ට් වෙන්න ඕනේ. ඉතින් අපි ඒ පද්ධති ගැන කතා. ඉතින් ඔය වගේ තියෙනවා. එනම් පැහැදිලි නේද? හොඳට තේරුම් ගන්න මේ ළමයින්ට දෙන්න හොඳ උදාහරණයක්. මේක හොඳට ඩම් සිස්ටම්ස්, ස්මාර්ට් සිස්ටම්ස් ඇන්ඩ් ඉන්ටෙලිජන්ට් සිස්ටම්. අපි මේක දැනගන්න ඕනේ. මම මේ කියන්නේ නම් මුලින් අපි කතා කරා කාර්මික විප්ලව ගැන. හරි, දැන් මේ සයිට් ගොඩක් පෙන්වුවාට මේකෙන් 5%නේ අපි ගුරුවරු වශයෙන් දන්නවා, මතක හිටින්නේ. ඉතින් මේ පහම නැවත නැවත කියන්නේ මොකද? ඒක හරි අරගෙන යන්න දෙපේ. හරි, කාර්මික විප්ලව ගැන කතා කරා. එක්ස්පොනෙන්ෂියල් කර්ව් එක අංක 1, මානව ශිෂ්ටාචාරය ඇචීව් කරන එක අංක 2, ඉන්ඩස්ට්‍රි ඉවෙන්ට්ස් ගැන කතා කරා, 5ක් ගැන කතා කරා අංක 2, අංක 3 න්‍යූරල් සිස්ටම්ස් කොහොමද බුද්ධිය ගොඩනැගෙන්නේ කියන එක කතා කරා, සහ බුද්ධිය ගොඩනැගීමේ ක්ලාසිෆිකේෂන් අපි කොහොමද කියන එක කතා කරේ. හරි, ඉතින් ඒවා මේ කරගෙන යන්න. ඒ ටික හරි නෝට් එකත් පොත් එහෙම තියනවා, කමන්නේ. හරි, දැන් ඕගොල්ලෝ හැමෝම S2 පොඩ්ඩක් මේ වහගන්නකෝ ප්ලීස්. මං රික්වෙස්ට් එකක් කරනවා. වහගෙන ඕගොල්ලෝ හිතන්ඩ අහස් මණ්ඩලට දොරටුවක් කියන සංකල්පයේ චිත්‍රයකට මවන්න හිතින්. අහස් මණ්ඩලට දොරටුවක්. එතරම් අහස් මණ්ඩලට, අහස් මණ්ඩලට දොරටුවක් කියන චිත්‍රය. අහස් මණ්ඩලට දොරටුවක්. Door to space theater. හරි. S2 ආරෙන්නකො. මෙන්න මේ චිත්‍රය දිහා බලන්න. මේ චිත්‍රයට වඩා ලස්සන එකක් පරිකල්පනය කරන්න පුළුවන් වුණාද? මොකද කියන්නේ? මට අවංකව කියන්න මටනම් බැරි වුණා. හරි, පුළුවන් වුණාද බැරි වුණාද? මේට අවුරුදු 4කට කලින් ලෝකේ හරි ප්‍රසිද්ධ චිත්‍ර කමන්න, දැන් මට නම් මතක නැහැ, චිත්‍ර කම්පිටිෂන් එකක් තිබ්බා. විවිධ ආටිස්ට්ලා චිත්‍ර ඉදිරිපත් කරනවා, ඩිජිටල් කම්පිටිෂන් එක. විවිධ ආටිස්ට්ලා චිත්‍ර ඉදිරිපත් කරනවා. චිත්‍රයේ ජයග්‍රහණය ලක් වෙච්ච චිත්‍රය තමයි අහස් මණ්ඩලයට දොරටුව, Door to Space Theater. ඊට පස්සේ දැන් මේ දැන් මේක ජයග්‍රහයක ගොඩක් සතුරු වෙලා බාන් ලස්සන බාන් අර රැම්බ්‍රාන්ඩ්ගේ කලර් එක, ඒ රැම්බ්‍රාන්ඩ් කියලා තියෙන ඕගොල්ලෝ සමහර ආර්ට් කරපු අයත් ඇති. ඒ කොහොමද ආලෝකයේ මේ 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 සබ්ජෙක්ට්ස් මත වැටෙන්නේ?
අර ඒ සෙන්ටර් එක අරන් තියෙන හැටි පර්ස්පෙක්ටිව් එක කොච්චර ලස්සනට අරගෙන තියෙනවද. ඉතින් ඔවා සේරම් බල්ල පළවෙනි ස්ථානයේ දුන්නා. දීලා දැන් හොයනවා කවුද කාටද මේක දැන් පළවෙනි ස්ථානයේ කවුරු ගෙන්නන්න බෑ දෙන්න සාතිකේ. බලාගෙන යනකොට කවුද මේකේ පළවෙනි ස්ථානයේ මේ චිත්‍රය ඇඳලා දෙන්නේ කම්පියුටර් එක. දෙන්න කෙනෙක් නැහැ. ඊට පස්සේ ලොකු විවාදයක් ඇති වුණා. මේ මොකද්ද මේ කළාද විහිළු කරනවාද මේ ඕගොල්ලෝ මේ මේ කොහෙන් මේ අපි මේ චිත්‍ර මේ චිත්‍ර ශිල්පියන්ගේ ශාස්ත්‍රීය ශිල්පීය හැකියාව සෙලිබ්‍රේට් කරන්න අපි මේ චිත්‍ර තරඟ දියන්නේ මේ මොනවද මේ වල තියෙන්නේ ලොකු ඩිබේට්. අනිත් පැත්ත අය කිව්වා නෑ ලෝකේ වෙනස් වෙනවා. අපි කවදාවත් හිතුවද දැන් මානව පරිකල්පනයේ උඩරිම හිනිපෙත්ත වගේ හිතුවේ චිත්‍ර ශිල්පය? එහෙම නේද? එහෙම තියෙනවනේ එකක්. අපේ ආටිස්ටික් එක්ස්ප්‍රෙෂන් එක මනුස්සයාගේ මානවයාගේ මිල සමකල නොහැක. අපි එහෙම හිටියා. අවසානයේ ලොකු ඩිබේට් එකකින් පස්සේ පළවෙනි ස්ථානයේ එකට හම්බුණා. අහස් මණ්ඩලයට දොරටුවක්. මම ඔයගලන්ට ආරාධනා කරන බලන්න කොච්චර ඇබ්ස්ට්‍රැක්ට්ද ඒ සංකල්පය. අහස් මණ්ඩලයට දොරටුවක්. ඒක රියලිසම් මත තියෙන කන්සෙප්ට් එකක් නෙමෙයිනේ. ඇබ්ස්ට්‍රැක්ට් කන්සෙප්ට් එකක්. ඒක අඳින්න ඕනේ. ඔගොල්ලෝ හිතන්නේ චිත්‍ර ශිල්පියෙක්ට කොච්චර වසර ගණනාවක පරිචයක් තියෙන ඕනද මේක ගොඩනගන්න? නික ඇප්‍රොක්සිමේට් අගයක් දෙන්න මට. 5 years 10 years 10 years පුළුවා? I don't think so. Maybe 15 to 20 years. ඒ තමයි. තප්පර පහින් නම් බෑ. කොහොමද? තප්පර පහින් කම්පියුටර් අදින්න. තාවේක collision of hell and heaven. අපාය සහ සුර ලෝකයේ ගැටීම. I don't know. Abstract. අමාරු ඒවා. අවුරුදු 40ක් පරිචයක් ඕන කෙනෙක් ගේ නිර්මාණ හැකියාව තප්පර 40කින් මැච් කරනවා නම් අර එක්ස්පොනෙන්ෂල් කර්ව් එක ඇත්ත නේද? සූදානම් වෙන්න. ඒක ගැන තමයි අද දැන් තමයි අපි පටන් ගත්තේ ලෙක්චර් එක. අවුරුදු 40ක පරිචය තප්පර 40කින් මැච් කරනවා නම් කම්පියුටර් එක ආටිස්ට කොපි කරලා පේස් කරන්න බෑනේ. ප්‍රෝග්‍රෑම් එක කොපි කරලා පේස් කරන්න පුළුවන්. ආටිස්ට කොපි කරලා පේස් කරන්න බෑ. ප්‍රෝග්‍රෑම් එක කොපි කරලා පේස් කරන්න පුළුවන්. එහෙම කිව්වම ආටිස්ට්ලා බය වෙනවා. ඇත්තටම බය වෙනවා. ඇත්තටම මේ ළඟදි කන්ෆරන්ස් එකක් තිබුණා. කැමරා තියෙන හින්දා නම් කියන්නත් බෑ. බට් මේ ඉතින් ඇත්තටම ප්‍රශ්නයක් මේක. ළමයිට උගන්න අපි විශ්වවිද්‍යාලවල සංගීතය උගන්න උගන්න මේ දැන් අර සොෆ්ට්වෙයාර් කැවිලා තියෙනවා. මට මගේ යාළුවෙක් ඒවා සින්නි යුනිවර්සිටි එක යා පීඩියක් කරන ඒ පැත්තේ වැඩ කරන එකනේ. I enjoyed that song. Completely AI generated. Music, පද රචනය, සිංගිං, ඒ කම්පෝසිං හැමදේම AI. මට නම් ලස්සනයි, පුදුම ලස්සනයි. ඒතරම කිව්වා ආටිස්ට්ලා බය වෙනවා. මේක දැක්කම ડોක්ටර්ස්ලා බය වෙනවා. මේකට කියනවා මේ වොට්සන් කියලා IBM ආයතනයෙන් කරේ. මෙයා එක්ස්පර්ට් සිස්ටම් එකක්. දැන් ඕගොල්ලන්ගේ ડોක්ටර් ඕගොල්ලෝ බේත් එම්බිසාට එම්බිසා නෙමෙයි පොඩේ අමාරු ලඩක් යන්නකෝ. එහෙම ඕගොල්ලෝ නෙමෙයි. ඕගොල්ලෝ නෙමෙයි වෙන කවුරු හරි යනවා ડોක්ටර් කෙනෙක් ගාවට. ගියාම එයා කියනවා මේක. ඕගොල්ලන් ඒ ડોක්ටර් ඊයේ වෙච්ච ලෝකේ වෙනස් කරන ඒ ලෙඩිය සම්බන්ධව තිබුණු විද්‍යාත්මක හොයා ගැනීම ගැන දැනුවත්ද? ඊයේ FDA එක within මේ Federal Drug Administration මතින් මගේ ආයතනය මගින් රෙකමන්ඩ් කරපු ඒකට තියෙන සුදුසුම් ප්‍රතිකාරය ගැන දැනුවත්ද? වොට්සන් දැනුවත්. වොට්සන් ඒ ડોක්ටර් බලලා තියෙන්නේ what's a doctor balala tiyenne minissu lakshayak balanna bæna doctor kena jeevitha kala yatulata me doctor balala tiyena million gana e danuma elesama tiyena
ඒ විතරක් නෙමෙයි. ඔය මොන ડોක්ටරටවත් ඔයාගේ ජෙනටික් කෝඩ් එක ඕගොල්ලන්ගේ අම්මා තාත්තාට තිබුණු තියෙන ලක්ෂණ මොනවද? ඒ ජෙනටික් විදියට ඕගොල්ලන්ට එන්න පුළුවන් ප්‍රවේණිගත දේවල් මොනවද කියලා බලන්න පුළුවන්ද? මෙයාට පුළුවන්. වොට්සන් ලොකු ලෝඩ් සූට් එකක් ගියා මෙයාට ප්‍රැක්ටිස් කරන්න දෙනවද කියලා. මේක IBM එක හදලා දාන්න ගියාම ડોක්ටර්ස් ලබා වුණා. අපි කම්පියුටර් වල කොහොමද මේ මිනිස්සුන්ගේ දේවල් හැන්ඩල් කරන්න දෙන්නේ? ලොකු මේ බලන්න ගිහිල්ලා වොට්සන් ලෝ සූට් කියලා චෙක් කරන්න. හැබැයි දෙනවද ප්‍රැක්ටිස් කරන්න? ඒතර මෙඩිකල් ස්ටෝරල බය නැහැ. දැන් මේක අපේ ඉංජිනේරු ප්‍රෝග්‍රෑම් එක කරාම සතුටින් ඉන්න අපේ ළමයි. ඊට පස්සේ මම ඒගොල්ලන්ට මේක පෙන්නනවා. දැන් මේ තියෙන්නේ සිවිල් ඉංජිනේර කෙනෙක් අඳින එක. මේ එහා පැත්තේ තියෙන්නේ ඒ ගොඩබිමේ ඒ දත්ත ටික දීලා ඒ අවශ්‍ය කරන කාරණා දුන්නාම ඒ අය අඳින එක. මේක අඳින්න සාමාන්‍ය ලොකු පරිචියක් ඕනේනේ. මේක තප්පර මහෙන් එනවා. සිවිල් ඩය බය වෙනවා එහා පැත්තේ ඉන්න කට්ටිය. ඊළඟ මැටීරියල් සයන්ටිස්ට්ලා. දැන් මැටීරියල් සයන්ටිස්ට්ලා කරපු දේ AI පද්ධතියෙන්. දැන් මේ පද්ධතිය සම්පූර්ණ AI මගින් මේ AI වලට හිතනවා කියන්නේ ඔයාට දෙනවා දෘඩ පද්ධතියක්. දෘඩ ද්‍රව ලී වගේ එකක් දීලා කියනවා ඒක සොෆ්ට් කරන්න. එච්චරයි අපි කියන්නේ. මේ තියෙන යාගේ රෙස්පොන්ස් එක. එයා ඒක හදලා ඩිසයින් කරලා 3D printer එකකට දාලා 3D printer එකෙන් අවුට් කරනවා මේක. දැන් මම මැටීරියල් සයන්ස් වල හිටපු හින්දා මම දන්නා මේක කරන්න සෑහෙන පරිචයක් ඕනේ. එකපාර ළමයට දුන්නා පාස් අවුට් වෙච්ච ළමයි මැටීරියල් ඉංජිනේර කෙනෙක්ට කරන්න බෑ. කෝඩින් කරනනම් කතා කරලා. දැන් සම්පූර්ණ ඇප් එක පවා ලියනවා AI වලින්. අපේ පාස් අවුට් වෙච්ච ළමෙන් මෙන්න මේ වගේ කම්පෝනන්ට් එකක් ඩිසයින් කරා මැකැනිකල් ඉංජිනේර ළමෙන්. මේක ඩිසයින් කරන්න මැටීරියල් ඒ තියෙන ඒ දැන් මේවා කම්පෝනන්ට්ස් මේවා බ්‍රේක් වෙන්නේ ස්ට්‍රෙස් එක කොහොමද දෙන්න කොහෙටද බෝල්ට් වෙන්න ඕනේ කොච්චර බරක් ගන්නවද ඔය හැමදේමතම මේක තීරණය වෙනවා. මේක හදන්න එක්ස්පීරියන්ස් මැකැනිකල් ඉංජිනේර කෙනෙක් ඕනේ. හැබැයි මේ ජෙනරේටිව් ඩිසයින් කියලා තියෙනවා සීමන්ස් වලින් කරන ඒක පුළුවන්. ඔය කතාව හොමම යනවා. ඔන්න AI. ඔන්න AI. මම පෙන්නන දැන් මේ තාම මේගොල්ලන් කන්ටෙක්ස්ට් එක දෙනවා. ඊට පස්සේ මීඩියා වල පරිවර්තනේ මම කියන්නේ. ඊළඟට තියෙනවා ඒ වගේම පරිවර්තනීය දෙයක් තමයි අපි කියන XR. මේ හරිය වැදගත්තා. මේක මීඩියා එක මෙච්චර වෙනස් කරයි කියලා මට හිතාගන්න බෑ වෙන දෙයක්. XR, extended reality කියලා අපි කියන්නේ. extended reality යටදී කොටස් දෙකක් තියෙනවා. එකක් තමයි ආටිෆිෂල් රියලිටි අනිත් එක තමයි ඔග්මන්ටඩ් රියලිටි කියන එක. මම පැහැදිලි කරලා දෙන්නම්. මේ මොකද්ද දන්නවද? මේ නිකන් මොකක් වගේද පේන්නේ? කන්ටැක්ට් ලෙන්ස් එකක් වගේ. හැබැයි සාමාන්‍ය කන්ටැක්ට් ලෙන්ස් එකක් නෙමෙයි. මේ ලෙන්ස් එකට කියනවා මොජෝ ලෙන්ස් කියලා. ඕගොල්ලෝ මන් දන්නවා මේවා විශ්වාස ගන්න නැහැ කියලා ගොඩක් අය. ඒකෙන්ද මම ආරාධනා කරනවා මේක සර්ච් කරලා බලන්න කියලා. අපි අනිකන් බොරු වගේ හිතේ. මම ඉස්සරහට කියන ඒවා. නමුත් සර්ච් කරලා බලන්න කියලා මම ආරාධනා කරනවා. මොජෝ ලෙන්ස්. මොජෝ ලෙන්ස් එකේ ලෙන්ස් එක ඇතුලේ තියෙනවා කැමරාවක්. ලෙන්ස් එක ඇතුලේ තියෙනවා කැමරාවක්. ලෙන්ස් එක ඇතුලේ තියෙනවා ඩිස්ප්ලේ එකක්. ලෙන්ස් එක ඇතුලේ තියෙනවා මෙමරි ඩිවයිස් එකක්. ලෙන්ස් එක ඇතුලේ තියෙනවා Wi-Fi ඇන්ටනාවක්. ලෙන්ස් එක ඇතුලේ තියෙනවා Bluetooth component එකක්. ඉලෙක්ට්‍රොනික සේරම තියෙනවා පුංචි බැටරියකුත් තියෙනවා. මේක ඇහැට දාගන්න පුළුවන්. ඒගොල්ලන්ගේ වර්කින් ප්‍රොටෝටයිප් එක 2022 දී රිලීස් කරා. දැන් තව එකක් තියෙනවා මට ඒ පින්තූර අප්ඩේට් කරන්න බැරි වුණා. මේක ඇහැට දාගන්න පුළුවන්. ඉස්සර තිබුණේ Google මේ වගේ ඒවා. මේකට කියනවා ඔග්මන්ටඩ් රියැලිටි කියලා. මේ එක සෙටප් එක. ඔග්මන්ටඩ් කියන්නේ මම කණ්ණාඩියේ තියෙන මෙහෙම පුංචි ඩිස්ප්ලේ එකක්. මම දැන් රියැලිටි එක මට පේනවනේ යථාර්ථය මේ යථාර්ථය නෙමෙයි කර මේ පේනවනේ මේ රූපය. ඒක උඩින් දැන් මම මෙහෙම මම කියනවා මම හිතෙන් හිතනවා මෙහෙම. නැත්නම් මම කියනවා මේ ලෙන්ස් එක මට දැන් නිදා ගන්න ආයව පෙන්වන්න මේකේ highlight කරලා. කියලා මෙහෙම බලනකොට ටි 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 ගාන මොනවල් ටික ගානට highlight කරලා පෙන්වනවා. තාම බෑ. කියන ප්‍රශ්නයක් නැහැ. එහෙම නිදා ගන්න.
මේ නමුත් මෙහෙම තියෙනවා. ඊට පස්සේ මට පෙන්නවා ලෙන්ස් එක මට පෙන්වන්න දැන් වෙලාව. ලෙන්ස් එක මට කෝල් එකක් කරන් දෙන්න මෙයාට. සේරම් පෙන්වනවා. ලෙන්ස් එක මෙයාගේ මට වීඩියෝ කෝල් එකක් කරා. මේ දැන් තියෙන තාක්ෂණේ. මේ මේක අමතක මේ පරණ එක Google Lens කියන්නේ. මේ පරණ එක. මේ දැන් අවුරුදු 10ක් 5ක් විතර පරණයි. මේ දින මොජු ලෙන්ස් එක. පින්තූර ගත්තාම දැන් මේ මෙහෙම බලනවා. ඕගොල්ලන්ගේ මේ මම පෙන්න දැන් මේක වැඩනේ. මේක දාගෙන තරු රටාව දිහා බලනවා. ලෙන්ස් එක මට පෙන්වන්න Pegasus තරු රටාව මේ තරු අතර. මේ ඇත්ත. මේ මොහොතේ තියෙන දෙයක්. Pegasus augmented reality. ඔගලන්ට යථාර්ථය පේනවා. මම ඔයගලන් කවුරු හරි දිහා බලලා කියනවා. මේ කවුද මෙයා? කියලා සර්ච් එතන ටග් ගාලා මොජු ලෙන්ස් එක කනෙක්ට් කරනවා ෆෝන් එකට ෆෝන් එක සර්ච් කරනවා එයාගේ Facebook ප්‍රොෆයිල් එක අල්ල ගන්නවා ආයෙ ෆීඩ් කරනවා ඩිස්ප්ලේ එකට ආ මෙයා මේ මෙයා තමයි නම මෙයා වැඩ කරන්නේ මේ මෙයා ආ sorry it is yeah so you can see the Pegasus මම මේ නිකන් මේ තරු බලන එකක් නෙමෙයි මේක first broader දැන් තියෙනවා මේ එක ගත්තා මට කියන්න මෝජෝ මේකේ කැලරි කීයක් තියෙනවද? පෙන්නනවා. මේ ගන්නවා කැරට්. කැරට් කිලෝ එක කැරට් එක ගන්නවා. අරන් කියනවා මෝජෝ මට පෙන්නන්න අද කැරට් මිල ගණන්. එතකොට අරයා කියනවා මුදලාලි කියනවා 250 කීයද? රුපියල් 100යි මුදලාලි. ඒක දැන් අද කැරට් මිලෙක රුපියල් 60යි. This is happening right now. You don't believe me. I know you don't believe me, but this is happening right now. Augmented reality. Yana para. Pahasu yani hari lesi me. Bike ke dama kene pitipasen bike karana oyage vege kochchara vegen yanawada eya issarahage koi vidiyata path ekak ganna one harrenna one hama de. Augmented reality. Augmented reality wedan na. Artificial reality දියා බලන්න. මේ තියෙන්නේ Apple ද නම්බර. මේක මට ආසනාව ලැබුණා ගිය වෙලාවක මෙහෙට මේක බලන්න. මේක සම්පූර්ණයෙන්ම blow out වෙනවා. කියන්නේ මොකද්ද මේ වෙන්නේ අපේ සමාජයට කියන දේ මට හිතා ගන්න බැරි වුණා. Apple Vision Pro මේක වීඩියෝ එකක් තියෙන්නේ වීඩියෝ එක පොඩ්ඩක් ප්ලේ කරලා පෙන්නන්නවද ප්ලීස් Apple Vision මේක හෙඩ්සෙට් එකක් දාගන්න තියෙන්නේ ඕකම ක්ලික් කරලා ඔපේ නැත්නම් අර වීඩියෝ එකක් you can play නා මගට කියනවා artificial reality Artificial reality කියලා කියන්නේ AI වැඩ කරේ කම්පියුටර් එක නෙමෙයි. AI වැඩ කරේ කම්පියුටර් එක නෙමෙයි. කම්පියුටර් යාට පේනවා. කීබෝඩ් එකත් යාට පේනවා. AI බලන් ඉන්නේ TV එකක් දිහා නෙමෙයි. TV නෑ ඒකෙදර. දැන් මේ මැච් එක යනකොට දෙවෙනි වෙනම යනකොට ওই දෙක මොකද්ද බලන්න කියන එක ප්‍රශ්නයක් නේ ගෙදවල් වල. එහෙම නෑ. එයා දන්නෙත් නෑ එයා ප්ලේන් එකේ යනවා කියලා. පේන්නේ ලස්සන පරිසරයක් යාට පේන්නේ. එයාට පේන්නේ අර මේක රූපේ විතරයි. කම්පියුටර් ඕනේ නෑ අතනකටදී. කම්පියුටර් හදපුවාට මොනවා වේද? ටීවී ඕනේ නෑ අනාගතේ. මවුස් ඕනේ නෑ මේව අතින් කරන්නේ. මේ සිලෙක්ට් කරන්නේ ඇහෙන් බලනවා. ඇලෙන් ඇහෙන් බලලා මෙහෙම කරාම වැඩ කරනවා. I have seen this. මේක වෙනවා මේ ඇත්තටම මේ මේම පුළුවන්. මේ දැන් පුළුවන් WhatsApp ticket එක බලන්න පුළුවන්. Apple Vision Pro වල WhatsApp බලන්න පුළුවන්. මම බැලුවා. අවශ්‍ය නම් මේම කරලා ඕගොල්ලෝ දිහා බලන්නත් පුළුවන්. ඕගොල්ලෝ හිතනවාද අනාගතේ දැන් අපේ රැකියා ආයතන වල ලංකාවේ මිනිස්සුනේ වැඩිපුර ඉන්නේ. ඇයි ඒ? ලංකාවේ මිනිස්සුන්ද ඒ රැකියාව කිරීම සඳහා හොඳම ප්‍රාගුණ්‍ය තියෙන්නේ. එහෙම නැහැ. ඉන්දියාවේ මිනිස්සෙක් උදේ ඉන්දියාවෙන් ඉඳලා හවසට ලංකාවේ වලට ඇවිල්ලා ආයෙ ඉන්දියාවට යන්න බෑනේ. ලොජිස්ටිකල් ප්‍රශ්නයක් තියෙන්නේ.
තේරුණාද? මේකෙන් එහෙම නැහැ. මේ සම්පූර්ණ ග්ලෝබල් මේ ලයින් බිඳ වැටෙනවා. ගෙදර ඉඳන් වැඩ කරන්න පුළුවන්. ඒක නම් හොඳයි නේ. බස් වල යන්න කරදරේ එහෙම ඕනේ නැහැ. මෙන්න හෙඩ් වෙන අපි තන. මේක දැන් මේ වෙනවා. තව අවුරුදු 10කින් කොහොමද? මගේ එක්ස්පොනෙන්ෂල් ඈ. මේ සෑමදේම එක්ස්පොනෙන්ෂල්. අද තියෙනවා නම් යම්සේද ඒ වගේ 10 ගුණයක් හොඳ එකක් ඊළඟ අවුරුද්දේ. එහෙමනේ අපේ ස්මාර්ට් ෆෝන් මතකද? එහෙමනේ ආවේ. සාමාන්‍ය ගඩොල් බායගේ ඉඳලා අර නොකිය ෆෝන් එක එන්න පොඩි කාලය ගියේ. ඊට වඩා පොඩි කාලයක් තමයි ඩිස්ප්ලේ එක එන්න ආවේ. ඊට වඩා පොඩි කාලයක් තමයි ඔය Wi-Fi 3G 4G එන්න ආවේ. එහෙමනේ. ඒකයි වැඩේ. ආ මේකත් වැඩ කරනවා ඒක. ඉතින් මේ ඕක හොඳයි. දැන් මම කිව්වා අර කලින් ඒක ඔග්මන්ටඩ් රියැලිටි ගැන මම මුලින් කිව්වා. ඊට පස්සේ මම කිව්වා ආටිෆිෂල් රියැලිටි ගැන. ඒකත් අමතක කරන්න. ඒව වැඩක් නැහැ. මේක දිහා බලන්න. දැන් පුළුවන් විද්‍යාත්මක පරීක්ෂණාගාරවල ඕගොල්ලෝ ගාව නැති මතකයක් ඕගොල්ලන්ගේ මොළයට දාන්න. දැන් මේ හදන්නේ මේ ඕගොල්ලොත් මේ නිදා හරි අමාරුයි ඇවිල්ලා කොවින්දාගෙන මේ නිකම් අමාරු ලෙක්චර් එකට ආගෙන ඉන්නේ මොකරද? මේ මොකක් හරි පුංචි දෙයක් ඔළුවට දාගන්න. මේකෙනු 10% නේ ඕගොල්ලෝ දාගන්නේ. එහෙම නෙමෙයි. දැන් මේ අපේ පියුමි මේක ඕගනයිස් කරා. ඕගලන්ට EM හෑන්ඩ් අවුට් එකක් කිව්වා. හිතන්න ඕගොල්ලෝ ගාව ඩිවයිස් එකක් තියෙනවා. මොබයිල් ෆෝන් එකට අර WhatsApp එක එනවා. ඕගොල්ලන්ගේ බ්‍රේන් එකට සම්බන්ධ වෙලා තියෙන. මේ බොරු නෙමෙයි මේ අද මේ දැන් තියෙනවා. මේක බ්‍රේන් එකට ඉම්ප්ලාන්ට් එකක් තියෙන මෙතන. ඒ කියන්නේ මම කියන්නේ මෙමරි ඉම්ප්ලාන්ට් කරන එක නෙමෙයි මෙමරි සෙන්ස් කරන එක තියෙනවා දැනට. මෙහෙම තියෙනවා. ඕගොල්ලන් අපිට පුළුවන් මං කියන්නේ අනාගතේ අපිට කියන්නේ අපි තියරිටිකලි පුළුවන් අර කියන්නේ මේක මේ මේ මේකට කියන්නේ නියුරෝ ඉන්ජිනියර් මම අර එක කීපයක් නියුරෝ ඉන්ජිනියරින් එක ඉහළ මට්ටමකට ආපුවාම හිතන්න අර යොමු හෑන්ඩ් අවුට් එක දිනවනේ ඕගොල්ලන් අද ඉන්න ඕනේ නැහැ මේ බෝරින් ලෙක්චර් එක ආගෙන බාගෙට නිදාගෙන එමු ඕනේ නැහැ අරක ආවනේ ඕගොල්ලෝ හිතනවනේ වැදගත්කමක් තියෙනවා ඒක ඔබන්න එබුවාම ඒ ඩිජිටයිස් වෙච්ච එක ඕගොල්ලන්ගේ මේ මේ මෙතන තියෙනවනේ එක ටිටිටිටි ගාලා පල්සස් දෙක තුන වැඩ කරන්න ගන්නවා එතකොට අර නියුරෝන් අර මේ මේ හැදුනනේ ඒක වෙනවා. එතකොට ඕගොල්ලන්ට AI සහ නූතන අනාගත මාධ්‍ය භාවිතාව ගැන තේරෙන ඩවුන්ලෝඩ් එකක් ආවේ. ඕගොල්ලෝ හිතනවා බුරු කියලා. මේක මේ මොහොතේ ලැබෝරටරි වල මීයන්ට කරනවා. ලැබ් එකේ මීයන්ට කරපොත්තව අල්ලගෙන කන්න බෑනේ. එහෙම බෑ. ඒගොල්ලන්ගේ මොළයට අපි දාලා චිප් එකක් කියන දාලා දෙනවා මේ පොඩි පල්ස් එකක් ලයිට් පල්ස් එකක් ඒගොල්ලන්ගේ දෙන්න පුළුවන් ඒ සෙන්ස් ඒරියා එකට. එහෙම කරලා බ්‍රේන් එක හදන්න පුළුවන් කරපොත්තු අල්ලගෙන කන විදියට. ඒ වීඩියෝ එක පෙන්වන්න දෙන මම පෙන්වන්න නෑ අද. ට්‍රේන් කරන්න පුළුවන්. දැන් ඒකත් අමතක කරන්න. මේ තියෙන්නේ මේ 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 මංකිට දාලා තියෙන ඔය සිස්ටම් එක. එයා මේකට කියන්නේ මයින් පොන් කියලා. එයා ඒක කරන්නේ මේ එයා මොළයෙන් තමයි සෙල්ලම කරන්නේ. ඒ මොළයේ තියෙන සිග්නල්ස් අපිට මේ තියෙන සිග්නල්ස් මේ සිග්නල්ස් ඕගොල්ලෝ හුස්ම ගන්නකොට වැඩ කරන සිග්නල් එකක් තියෙනවා. ඕගොල්ලන්ගේ චලනය සඳහා සිග්නල් එකක් උඩම තියෙන ඒවා. හා ඊට කොන්ෂස් ද. ඊට පස්සේ ස්ලීප් එකේදී ඇති වෙන්නේ මේකද? හරි ඊට පස්සේ රිලැක්ස් ඔය විවිධ දේවල් කොග්නිටිව් එක සිතුවිලි වලට මේ සිග්නල් සේරම එක එක මත ඕවර්ලැප් වෙලා තියෙනවා. අපිට සාමාන්‍ය එක්ස්පෙක්ට් කරනවා 2050 වගේ වෙනකොට සාමාන්‍ය ඩෙස්ක්ටොප් කම්පියුටරයක්. සාමාන්‍ය ඩෙස්ක්ටොප් කම්පියුටරයකට කම්පියුටේෂනල් පවර් එක තියෙයි කියලා මේක බ්‍රේක් කරන්න පුළුවන් මට. ඒතර සිතුවිල්ල දැන් අර අපේ ළමයි අපේ ලෙක්චර් වෙලාවේ මොකද කරන්නේ? තව ගර්ල් ෆ්‍රෙන්ඩ්ලට බෝයි ෆ්‍රෙන්ඩ්ලට මාර ලියනවා ලස්සනට ලියලා ආදරණීය වචනක් ලියලා මොකද කරන්නේ? ඉමෝජි එකක් දානවනේ. කිස සරේ හාට් සරේ හග් සරේ මොනවා හරි 1000 යවනවනේ. ඇයි ඒ? අර වචන වලින් කියන්න බෑ ඉමෝෂන්ස්. එහෙමනේ. දැන් අර හාට් එකක් දැම්මම මේකක් එනවා පොඩි. ඒතර අර කියෝන ළමයා බා හොඳයි හාට් එකක් දා තිනවා කියලා පොඩි සතුටක් එනවා. අනාගතයේ මෙලෙස හිතන්න. දැන් ආදරයක් කර පෙම්බතුන් දෙන්නෙක් ඉන්නවා. පෙම්බතා ලියනවා මොකක් හරි දෙයක්. ලියලා එයාගේ හිතේ තියෙනවනේ හැඟීමක් ආදරණීය හැඟීමක්. ඒක අර ඩිවයිස් එකේ එක්ස්ට්‍රැක්ට් කරන්න පුළුවන් නේ ඇදලා ගන්න පුළුවන්.
ඇදලා අරගෙන දානවා ෆෝන් එකට. යවනවා. අර ගර්ල් ෆ්‍රෙන්ඩ් මොකද කියන්නේ කියවනවා. කියෝලා. ඒ හැඟීම එයාට දැනෙන ඕගොල්ලෝ අර මෙහෙම ක්ලික් කරනවානේ. ක්ලික් කරාම අර ඩවුන්ලෝඩ් වෙනවා වගේ එයාට ඒක දැනෙනවා. පිරිමි අපිට කැමති නෑ ඒකට. හරිද? That's where it's going. ඒක තමයි Holy Grail. මිනිස්සු මොනවා වේද කියලා හිතන්න බෑ. ඕගොල්ලෝ මෙතනට ආපුවන් පස්සේ අපි හැමෝම මේ ඩිවයිස් වෙයා කරන්න අපි කැමති නම් ඕගොල්ලන්ගේ හැමෝගේම ඉමෝෂන් මම දකිනවා. අර දිවිවරු වගේ. You know? That's where we are going. Quantum physics ඉගෙන ගන්න ඕන නම් ගියා වෙබ්සයිට් එකට. වෙබ්සයිට් උත් නැති වෙයි ඒ කාලෙට. හිතන්න විතරයි තියෙන්නේ. Everything is connected. මට quantum physics ඕනේ. රංගාලා වල ඩවුන්ලෝඩ් කරනවා. So become expert in quantum physics. I know you don't believe me. But it's happening right now. It's මේ බලන්න මේ ළඟදී computer එක. ළඟදී මේ paper එකක් science කියලා journal එක ලොකු ප්‍රසිද්ධ journal එක. Brain to brain interface. Telepathy කියන්නේ අපි ඉස්සර අපි අහලා දිනවනේ අර අපි අහලා දිනවා ඉස්සර මිනිසුන්ට හැකියාව දෙන මොළයෙන් මොළයට මෙහෙම හිතන දේ දකින්න. එහෙම අහලා දිනවනේ අර receiver ඉන්දියයි කියලා. මේ තියෙන එක කරන්න හැටි. දැන් මෙහෙම කැතට තිබ්බට මෙහෙම තමයි ඉස්සර ෆෝනුත් තිබුණේ කැතට. 1970 ෆෝනුත් මේ වගේ ලොකු වේවා. මේ තියෙන මේ දෙන්න ඈත ඉන්නේ. මෙයා හිතන දේ මෙයාට පේනවා. මේ තියෙන පොඩි ඉලෙක්ට්‍රෝඩ් එකකට කියනවා ට්‍රාන්ස්ක්‍රීනියල් මැග්නටික් ස්ටිමියුලේෂන් කියලා TMS. මෙයා හිතන දේ ඒක ඩිජිටයිස් කරලා කම්පියුටර් එකක් කරහා එවනවා මෙයාට. මෙයාගේ ඉලෙක්ට්‍රික් මැග්නටික් පල්ස් එක ටිටිටි ගාලා එයා ක්‍රියාත්මක වෙනවා. ඒ පල්ස් එක ඩිරෙක්ට් වෙන්නේ එයාට දකින්න ඕන එක. ඒත් මෙයා හිතන දේ මෙයාට දකින්න පුළුවන්. මේකට කියන්නේ මොකක්ද දන්නවද? බ්‍රේන් net. බාන මේ ටොපික් එක. ඔයගොල්ලෝ මම විශ්වාස කරන්නේ නැති ඉඳන් මේක දැම්මේ. Brain net. A multi-person brain-to-brain interface for direct collaboration between brains. මොළ මොළ සම්බන්ධ කරනවා brain net එකේ. ඉන්ටර්නෙට් එකෙන් තොරතුරු සම්බන්ධ කරනවා. මොළ මොළ සම්බන්ධ වෙන්නේ මොළවල තියෙන මොනවද? Emotions. That's where we are going. ඒ ඔන්න නියුරෝ එන්ජිනියර් ඔන්න මම ඔයගලන්ට තාක්ෂණ තුන ගැන පොඩි පැහැදිලි කිරීමක් කරා. අවුරුදු 30කට කලින් අවුරුදු 50කට කලින් 40ක් කියමු දැනුම කේන්ද්‍රගත වෙලා තිබුණා. අපි ඉස්සර කාලේ අපේ ශිෂ්‍යත්ව ගුරුතුමා එනකොට එයා තමයි දන්නේ පන්සලේ හාමුදුරුවෝ ව්‍යාකරණ කියන්න තර ගාථා ඒක කියන්න මට තාම මතකයි මේ දාම් පාසලේ ගාථා කියන හාමුදුරුවනේ. අපි ඔය දහම් පාසල් ගුරුවරයන් නම් ඔය කියලා දානවා. මොකද එච්චරම දන්නේ නැති බව දන්නවා. ආමුදුරම් අපි දන්නවා හොඳටම දන්නවා වචන ටික කියලා. දැනුම සෙන්ට්‍රලයිස් වෙලා හිටියේ ගුරුවරු ගුවාම දෙවිවරු වගේ. දැන් එහෙම නැහැනේ. අපිටත් ඒක දැනෙනවා. ඇයි දන්නවද? දැනුම දැන් විමද්දගත වෙලා තියෙනවා. ඔයා අපි දන්නවට වඩා ළමයි දන්නවා දැන්. ඇත්ත මං කියන්නේ. ඔය ළඟදී තිබුණ වැඩසටහන you won't break now. You are ready right? So let me in a 5 minutes I'll break. දැනුම විමද්දිගත වෙලා තියෙන්නේ. මම මේ ළඟදී සිංගප්පූරුවේ ළමයි ටික ඒ ආර්ට් කරන ළමයි ටික මුම් මගෙන් ඇහුවා සර් මේ ළඟදී හොයාගත්තු බකීබෝල් මේ කොබෝල් බකීබෝල් මේ පද්ධතිය තුළ කොබෝල් පරමාණු කීයක් තියෙනවද කියලා. මම දන්නේ නැහැ එතකන්. කොබෝල් බකීබෝල්යක් හොයාගෙන තියෙනවා කියලා. එනවා. දැනුම විමද්දික. දැන් ইনফরমේෂන් තියෙනවා. මම හොඳට මතකයි. ইনফরমේෂන් තියෙනවා ඩිවයිස් එකේ ඕන තරම්. දැනුම විමද්දිකද වෙලා තියෙන්නේ. 30 years from now this is where we are going to live. දැනුම සහ පුද්ගලයා කිනකර බද්ධ වෙනවා. මෙන්න මේ වපසරිය ඇතුළේ තමයි මේ මීඩියා කියන එක ගැන කතා කරන්න තියෙන්නේ. මම ඔයගොල්ලන් රහසක් කියන්නද? මීඩියා කියන දේ එහෙම තියේද කියලා හිතන්නත් බැරිය. මම මේ නිකන් කිව්වේ. හරිද? සොයා විය ගොයි. හරි. යා සෝ දිස් සොයා විය ගොයි. ඇයි දන්නවද?
අපේ මගේ වයිෆ් මේක වයිෆ්ට කිව්ව ප්‍රශ්නයක්. ඒ වුණාට කියන්න වෙනවා මේ කියන්න වෙනවානේ. අපේ වයිෆ්ට අපේ එයාගේ අත්තම්මගෙන් ලැබිච්ච මිරිස් ගල දිනවා. පාවිච්චි කරන්නේ නැහැ. ඒක හොදන්න වෙන්නේ මට. හරි කරදරේ. වැඩක් නැහැ. තියනවා. අත්තම්ම පාවිච්චි කර මම හිතන්නේ අත්තම්මට එයාගෙන් හම්බෙච්ච එක දන්නේ නැහැ. මොකද එච්චර වල ගැහිලා. අත්තම්ම පාවිච්චි කර අම්මා අම්මගෙන් දුව. සීලයත් එහෙමයි. සීලය නේ මේකට කියන්නේ. අර මෙහෙම අඳින්න සාරියට ඈ හවඩිය හවඩිය මේ හවඩිය එකක් තියෙනවා. අත්තම්මගෙන් අම්මට අම්මගෙන් දුවට. ඒ කාලේ මිනිස්සු අපේ මේ සමාජ මාධ්‍යයන් නැනේ තාත්තගේ කිනිස්ස මයිගා තියෙනවා. තාත්තා දුන්නුයි. හරි. ඇයි ඒ කාලේ මිනිස්සුන්ට තිබුණා කස්ටෝඩියන් සිස්ටම්. ජීවිතේට එකයි. මිරිස්කල ජීවිතේනම එකයි. They take pride in their මිරිස්කල. මිනිස්සු මේ මගේ කොහේ කොහමද මේක අයින් කරන්නේ? මේක අපේ ඔය මොනවාද මා බ්ලුරු මිරිස් හදනවා මේක හදන්න බාන්න රස. මේක પરම්පරා ගානක රස වේගේ කැවිලා තියෙන්නේ. Like that. You know? ඒකේ සෝල් එක තියෙනවා කියලා හිතන්නේ. ආත්මය. ඒ මිරිස්කල් හැම මේකේ ආත්මය ඒකේ කැවිලා තියෙන්නේ ඒ වගේ අදහසක් තියෙනවා. You know? Yeah, so I been my තාත්තා අරක දෙනකොට I could see the emotion in his face. This sense of respect that you are then ඔයා වැඩි මහා ඔයා දැන් සමාජයේ වැඩි හිටියෙක් ගන්න මේක කස්ටෝඩියන් සිස්ටම් ජීවිතේ අපි දේවල් බලාගත්තා ඒක අවුරුදු 50කට කලින් ඊට පස්සේ වෙනකන් තිබ්බනේ 70 වෙනකන් තිබ්බනේ එහෙම නේද දැන් අපි අපේ ජීවිත කාලය ඇතුළත බ්ලෙන්ඩර් කීයක් පාවිච්චි කරනවද 5ක් 10ක් අපි ඒකට කියනවා අපි බ්ලෙන්ඩර් එක සමග ආදරෙන් බැඳෙන්නේ නැහෙනි. කැඩුනම් අයින් කරනවා. පරණනම් අයින් කරනවා. මේ ටීවී එක දැන් පරණයි. ස්මාර්ට් ටීවී මුකුත් නැහැ. අයින් කරමු. අලුත්යක් ගමු. ඕක දාම උඩ අර මේ මොකක් හරි ආ ඒ වගේ කියනවා. දැන් මේක පොන්ටරයක් විදිහට හරි ගන්න පුළුවන්. කන්සියුමරිසම්. අපේ නෝනාට මේක සමාජ මාධ්‍යයක් නැහැ. අපේ නෝනාට මගුල් ගෙදරේ හැමදාම මොකක් හරි මේ අලුත් එක සාරීර මැච් වෙන්න ඕල්. සාරි තියෙන පොඩි ගහනයි උනාට. කන්සියුමරිසම්. පාරිභෝජනවාදී එකපාරයි බෝතල් එකපාරයි මැටිකලේ එහෙම නෙවෙයිනේ අවුරුදු ගාන පාවිච්චි කරනවා කස්ටෝඩියන් මේක වෙනස් පාරිභෝජනවාදී සෞර්ධ හිතවතුනි අපි යන්නේ මෙතෙන්ට මේකට කියනවා වර්චුවල් ඉකොනොමි කියලා ඇයි අපි වැඩ වර්චුවල් ඉකොනොමි එක තියෙන්නේ වර්චුවල් මිනිස්සු හෙඩ්සෙට් එක දාගන්නවා මිනිත්තු හෙඩ්සෙට් එක දාගෙන නගින වර්චුවල් ස්පියර් එකකට දැන් තියෙන මට්ටමේදී ඒකතර ඇදින්න පුළුවන් දුවන්න පුළුවන් වෙඩි තියන්න පුළුවන් දුනු ඊතල වලින් විදින්න පුළුවන් මකරු ඉන්නවා මේ ලොකු යෝධයෝ ඉන්නවා මේක ඇතුලේ ගොවිතැන් කරන්න පුළුවන් මේ මකරු මරන්න පුළුවන් මකරු මැදුවොත් පොයින්ට් 1000ක් ලැබෙනවා ඒක අරගෙන ගිහිල්ලා මොකක් හරි කඩේකට ගිහිල්ලා ඒ කඩේ මොන හරි දෙයක් ගන්න පුළුවන් ඒ පොයින්ට්ස් දා වියදම් කරලා ඒක Amazon වලින් ship කරලා ඕගොල්ලන් ගෙදෙට්ට එනවා. අපේ ලෝකේ දුෂ්කරයිනේ. අරෙන් අර යුක්‍රේනෙන් ගහ ගන්නවා. අර මේ ඊට පස්සේ මේගොල්ලෝ අර ඉස්රායල් කාර්යෝ අර පාලස්තීන කාර්යෝ ගහ ගන්නවා. දැන් අර ඊයේ ලොකු කතාවක් මේ චීනේ ගහන්න තායිවානෙට. අපිට තෙල් නෑ මේව කරන්න මොකක්වත් නෑ. මේ ලෝකේ ප්‍රශ්න නැහැ. මකරු ඉන්නේ, දෙවිවරු ඉන්නේ, හැමෝම සහයෝගයෙන් වැඩ කරනවා. ඇයි මේ ලෝකෙට යන්න බැරි? වර්චුවල් ලිකනෝ. ඇයි ඒ ලෝකේ වැඩ කරන්න පුළුවන්නේ? ඒ ලෝකේ මේ වගේම ලෙක්චර් එකක් පවත්තලා ඒ ලෙක්චර් එක අහන් ඉන්නවා. එතකොට ඉන්නේ අර මකරු පිටින් ඉන්න තමයි ඉන්නේ යා. ඇවිල්ලා යා ඉඳගෙන ඉන්නවා. අකුරක් නැහැ. වෙනසක් නැහැ. මෙන්න මෙතෙන්ටයි අපි යන්නේ. ඕකේ ලොකු වර්ෂන් එක මේ තම අවුරුදු 10කින් 10කින් එන්න තියෙන වර්ෂන් එක මේ දැන් හැපනින් රයිට් නව ඕකේ තව ගත්තා මෙයා මට බයිනෝ එකින්ද මම
ඒකින්ද මම ඊළඟට තමයි ඔන්න මාස් මම ඔයගොල්ලන් තව බෝරින් කරා මම ඊළඟට කන්ටෙන්ට් එකට අග්ගාල ගිහලා අපි Q&A එකකට යමු හරි ඕකේ so we'll break for now we'll take a small break how long we're going to take 30 minutes 15 yeah so අපි විනාඩි 15කින් නැවත එක් රැස් වෙමු